හොඳයි. එහෙනම් දරුවනේ ආයුබෝවන්. අපි අද ආරම්භ කරන්න යන්නේ අපේ උසස් පෙළ කෘෂි විද්‍යා විෂය නිර්දේශයේ ඇත්තම කිව්වොත් 13 වසර යටතේ හමු වන ඒකක. මේ යටතේ අපි අද කතා කරන්නේ අපේ 13 වන ඒකකය පෝෂණ විද්‍යාව සහ ආහාර තාක්ෂණය යටතේ හමු වන පස්වෙනි පාඩම. මොකක්ද පාඩම? ආහාර පරිරක්ෂණයේ නව ප්‍රවණතා. දැන් අපි මේ ගැන කතා කරද්දී දරුවනේ පොඩ්ඩක් විතර කතා කර හිටියා මොකක්ද මේ ආහාර පරිරක්ෂණය කියන්නේ කියලා. මේ ගැන අපි පොඩි මතක් කිරීමක් කරගන්නවා නම් නැත්නම් පොඩ්ඩක් අපි එමු අවශ්‍ය තැනට. අපි කතා කළා ඉස්සෙල්ලම මේ ආහාර පරිරක්ෂණය කියලා සංකල්පයක් ගැන. අපි කතා කළා කිසියම් ආකාරයක ආහාර පරිරක්ෂණය කියන සංකල්පය ගැන. මේ යටතේ අපි කී හිටිය ළමයි කිසියම් ආහාරයක පවතින නැත්නම් කිසියම් ආහාරයකට ආවේනික පෝෂණීය ගුණයක් තියෙනවා. රසයක් තියෙනවා. සුවඳක් තියෙනවා. පැහැයක් තියෙනවා. මෙන්න මේ වාගේ ලක්ෂණ පුළුවන් තරම් දුරට ආරක්ෂා කරලා. එතෙයි මේවා ආරක්ෂා කරන්න යොදන්න පුළුවන්. කෘත්‍රිම ක්‍රම යොදාගෙන ආහාරයේ ගුණාත්මය හැකිතරම් දුරට ආරක්ෂා කරලා. නාස්තිය අවම කරගෙන ආහාර හැසිරවීම හේවත් පාලනය කිරීමක් තමයි ආහාර පරිරක්ෂණය කියලා කිව්වේ. මොකද ලෝක ආහාර අර්බුදයක් ගැන කතා කරද්දී මේ වගේ වෙලාවක ආහාර නාස්ති කරන්න බෑ. ඉතින් ඒ නිසා නාස්තිය වළක්වලා ආහාර පරිරක්ෂණය කරන එක හරි වැදගත් වෙනවා. එතකොට අපි කතා කළා අපි කිව්වා සාම්ප්‍රදායිකව මේ ආහාර පරිරක්ෂණය සඳහා විවිධ පරිරක්ෂණ ක්‍රම අපි අනුගමනය කළ බව. මේ යටතේ අපිට කියන්න පුළුවන් ප්‍රධාන ආහාර පරිරක්ෂණ ක්‍රම තුනක් අපිට යෝජනා කරන්න පුළුවන්. භෞතික පරිරක්ෂණ ක්‍රම, එහෙම නැත්නම් ළමයි රසායනික පරිරක්ෂණ ක්‍රම, එහෙම නැත්නම් තව පැත්තකින් ජෛව රසායනික හේවත් ජෛව පරිරක්ෂණ ක්‍රම කියලා. රසායනික පරිරක්ෂණ ක්‍රම, තව පැත්තකින් භෞතික පරිරක්ෂණ ක්‍රම ආදී වශයෙන්. දැන් ළමයි ඔය යටතේ අපි කිව්වා කිසියම් භෞතික හේවත් යාන්ත්‍රික බලයක් යොදලා ආහාර පරිරක්ෂණය කිරීම භෞතික පරිරක්ෂණයයි කියලා. එතකොට මේ යටතේ අපි නොයෙකුත් ක්‍රම සාම්ප්‍රදායිකව යෝජනා කරලා තියෙනවා. ආහාර වැඩි උෂ්ණත්වයට ලක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආහාර අඩු උෂ්ණත්වයට ලක් කරන්න පුළුවන්. දැන් ළමයි ආහාර වැඩි උෂ්ණත්වයට ලක් කිරීම යටතේ සමහරු ජීවාණුහරණය කරයි. සමහරු පැස්තරීකරණය කරයි. ඒ වගේම අඩු උෂ්ණත්වයට ලක් කිරීම යටතේ ශීත කරයි. නැත්නම් අධිශීත කරයි. නැත්නම් අධිශීත වියලීම කරයි. තුන්වෙනිව අපිට පුළුවන් ආහාර වියලීමක් කරන්න. ආහාර වියලීම යටතේ අපිට පුළුවන් සාම්ප්‍රදායික ක්‍රම යොදා ගන්න. අපි කිව්වා සාම්ප්‍රදායිකව ආහාර වියලීම යටතේ සමහර වෙලාවට එලිමහනේ වේලන්න පුළුවන්. මේ එලිමහනේ වියලීම යටතේ අපිට මදපවනේ හෝ තදව්ව වේලන්න පුළුවන්. එහෙම නැත්නම් සූර්ය වියලනේ හෙවත් සූර්ය විජලකාරකයේ භාවිතා කරලා වියලන්න පුළුවන්. මේවා තමයි ඉතින් සාම්ප්‍රදායික ක්‍රම. ඒ වගේම කෘත්‍රිම ක්‍රමය අපට හමු වුණා. එයාට අපි යෝජනා කළා ආහාර ඩ්‍රයර්ස් නැත්නම් ෆුඩ් ඩ්‍රයර්ස් ඒවත් ආහාර වියලුම් යන්ත්‍ර භාවිතා කළා. මේ යටතේ හමු වුණු එක වියලීමක් තමයි ළමයි කිරිපිටි වියලීම. මේ යටතේ අපි යොදාගත්තේ විසිර වියලීම කියන මූලධර්මය. ආහාර විසිර වියලීම සඳහා අපි යොදාගත්තා එක පැත්තකින් වියලි ඉස්නා ක්‍රමය, අනික් පැත්තෙන් යොදාගත්තා රෝලර් ක්‍රමය. මේ කතා කළේ ආහාර වියලීම කියන ක්‍රියාව මගින් කල් තබා ගන්න ආකාරය ගැනයි. ඊළඟට හතරවෙනි භෞතික ක්‍රමයක් ගැන අපි කතා කළා ආහාර සාන්ද්‍රීකරණය ගැන. ආහාරය බාහිරාශෘති පීඩනයේ වැඩි ද්‍රාවණයක ගිල්වලා පරිරක්ෂණය කරන ක්‍රමයක්.
ලුණු දැමීම, සීනි දැමීම, පැණි දැමීම ආදී වශයෙන් කතා කළා. ඊළඟට කතා කළා ප්‍රකිරණය, ප්‍රතිකිරණය, ප්‍රවිකිරණය නැත්නම් අපි සරල විදිහට කියමු රේඩියේෂන් කියලා. කිසියම් විකිරණයන්ට ආහාරය ලක් කරලා පරිරක්ෂණය කිරීමයි විවිධ කිරණ වර්ග භාවිතා කරලා. ඔය ගැන අපි කතා කළා එක පැත්තකින්. ඊළඟට අපි කතාව පටන් ගත්තා රසායනික පරිරක්ෂණය. මේ යටතේ අපි කළේ රසායනික පරිරක්ෂක කියන කෙමිකල් ප්‍රිසර්වේටිව්ස් යොදාගෙන ආහාර පරිරක්ෂණය කළා. මේකට යොදා ගන්න කෙමිකල්ස් වලට අපි කිව්වා ආහාර පරිරක්ෂක කියලා. එතකොට මේවායේ සම්භවය මත අපිට බෙදන්න පුළුවන් වුණා ස්වභාවික පරිරක්ෂක නැත්නම් සාම්ප්‍රදායික පරිරක්ෂක නූතන හෙවත් කෘත්‍රිම පරිරක්ෂක කියලා. ඒක තමයි බහුලව අපි යොදාගත්ත පරිරක්ෂක වර්ගීකරණය. එහෙම නැත්නම් සමහර ඒවා රසායනික සංයෝග වුණා, සමහර ඒවා ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය මරනවා කියලා ක්‍රියාකාරීත්වය මතත් බෙදන්න පුළුවන් වුණා. ඊළඟට අපි කතා කළා ජෛව පරිරක්ෂණය ගැන. මේ යටතේ අපි කළේ ජෛව විද්‍යාත්මක ප්‍රතික්‍රියාවන් මගින් ආහාර පරිරක්ෂණය කිරීම. මේ යටතේ අපි යොදාගත්තා පැසවීම කියන මූලධර්මය. දැන් මේ යටතේ පරිරක්ෂක යොදා ගන්නවා රසායනික වශයෙන්. අපි ඔක පොඩ්ඩක් පහළට ගත්තොත් එහෙම මේ රසායනික පරිරක්ෂණය පහළට වගේ ගත්තොත් ළමයි මේ සඳහා යොදා ගන්න ද්‍රව්‍ය වලට අපි කිව්වා ආහාර පරිරක්ෂක කියලා. ওই පරිරක්ෂක කියන රසායනික සංයෝගවල උපතේවත් සම්භවී මත බෙදන්න පුළුවන්. සමහර වෙලාවට ස්වභාවික පරිරක්ෂක ඉබේ හමු වන දේවල්, ඉස්සර කාලේ ඉඳන් භාවිතා කරපු දේවල්, සාම්ප්‍රදායිකව භාවිතා කරපු දේවල්, නැත්නම් කෘත්‍රිම පරිරක්ෂක මෑත කාලේ ඉඳලා භාවිතයට ආපු රසායන ද්‍රව්‍ය. එහෙම නැත්නම් අපිට මේවායේ රසායනික ක්‍රියාකාරීත්වය මත බෙදන්න පුළුවන්. ප්‍රතික්‍රියා වළක්වන සංයෝග තියෙනවා. ඒ වගේම ක්ෂුද්‍ර ජීවීන් මර්ධනය කරන සංයෝග තියෙනවා. ප්‍රතිඔක්සිකාරක උදාහරණ වෙනවා මේකට. ඊළඟට අපිට පුළුවන් වුණා ජෛව පරිරක්ෂණය ගැන කතා කරන්න. මේ යටතේ අපි කලේ ළමයි කිසියම් ආකාරයක ජෛව සංයෝග නැත්නම් ජෛව රසායනික ක්‍රියාවන් මගින් ආහාර පරිරක්ෂණය කිරීමයි. මේ යටතේ යොදාගත් එක රසායනික සංඝටක සමූහයක් වුණේ කවුද? ආහාර පැසවීමේ ක්‍රියාව. පැසවීමේ ක්‍රියාවිදි කලී නිර්වායු ශ්වසනයට ලක් කරලා ඒ මගින් හටගන්නා ජෛව රසායනික සංයෝග යොදාගෙන ආහාර කල් තබා ගත්තා නැත්නම් පරිරක්ෂණය කළා. මේ යටතේ හමු වුණා පැසවීම් ආකාර කීපයක්. එකක් තමයි ළමයෝ මධ්‍යසාර පැසවීම. මේක මධ්‍යසාර කර්මාන්තය වශයෙන් හඳුන්වන්නත් පුළුවන්. සීනිමය ශාක සංයෝගයක් ඇසිඩොබැක්ටර් කියන ශුද්ධ ජීවියන් දිලිරේ මගින් පරිරක්ෂණය කරලා නැත්නම් ඒ මගින් හදනවා මධ්‍යසාර, ඒ මගින් පරිරක්ෂණය වෙනවා. ඔය එක ක්‍රමයක්. තව ක්‍රමයක් අපි ඉදිරිපත් කළා ළමයි. ඒකට අපි කිව්වා ලැක්ටික් අම්ල පැසවීම කියලා. බහුලව කිරි අඩංගු ආහාර තමයි මේකට ලක් කළේ. මේදී කිරිවල ආවේනිකව හමුවන ලැක්ටෝබැසිලස් මත ශුද්ධජීවී පැසවීමට ලක් කරලා ලැක්ටික් අම්ලය හදනවා. ඒ මගින් ආහාර කල් තබා ගත්තා. යෝගට්, මිදවූ කිරි, චීස් ආදිය උදාහරණ වුණා. ඒ වගේම තව පැසවීම් ක්‍රියාවක් අපි කල්පනා කළා. ඒකට කිව්ව ඇසටික් අම්ල පැසවීම කියලා. මෙහිදී උනේ මුලින් ලබාගත් මධ්‍යසාර මත ඇසිඩොබැක්ටර් යැපීමට සැලැස්වීමෙන් ඇසටික් අම්ලය නිපදෙව්වා. ඒක විනාකිරි වශයෙන් උත් අපි හැඳින්වුවා. ඒතර අපි කිව්වා මේ විදිහට ආහාර පරිරක්ෂණය කිරීමේ විවිධ භෞතික, රසායනික හා ජෛවීය ක්‍රම තියෙනවා. මේ සියල්ලම එකිනෙකා ගැලපෙන පරිදි එකම අවස්ථාවක භාවිතා කිරීමට නැත්නම් මේකෙන් ක්‍රම ගණනාවක් එකිනෙක ගැලපෙන පරිදි එකම අවස්ථාවක භාවිත කිරීම මොකක්ද? මේකට අපි කිව්වා ඒකාබද්ධ ආහාර පරිරක්ෂණය කියලා. මේක ඊටා වැදගත් ආහාර පරිරක්ෂණ සංකල්පයක් වුණා. ක්‍රම එක එකක් වෙන වෙනම යොදා ගන්නවා වෙනුවට
ක්‍රම ගණනාවක් එකට සම්බන්ධ කරලා එක්වර යොදා ගැනීම වඩා ඵලදායී වුණා, වඩා කාර්යක්ෂම වුණා. අනේ ඒ ගැන අපි සාකච්ඡා කළා. එතකොට ඕවා තමයි දරුවනේ අපි මේ කතා කර හිටියේ සාම්ප්‍රදායික ආහාර පරිරක්ෂණ ක්‍රම ගැනයි. අපි කතා කර හිටියේ සාම්ප්‍රදායිකව යොදා ගන්නා ආහාර පරිරක්ෂණ ක්‍රම පිළිබඳවයි. හැබැයි ඒ වෙනුවට මෑත කාලේ ඉඳලා දේශීය හා අන්තර්ජාතික අවශ්‍යතාවයන්ට ගැලපෙන විදිහට අනිකුත් ක්ෂේත්‍රවල මෙන්ම ආහාර කර්මාන්තය තුලත් නව වෙනස්කම් සිද්ධ වුණා. අන්නේ වෙනස්කම් වලට තමයි අපි කියන්නේ ආහාර පරිරක්ෂණේ නැත්නම් ආහාර කර්මාන්තය තුල සිදු වුණු නව ප්‍රවණතා. ඔයාලට සමහරු කියයි ළමයෝ new trends කියලා. ඔයාලට සමහරු කියයි new trends කියලා. ඕනම ශාස්ත්‍රීය ට්‍රෙන්ඩ්ස් එනවා වගේ ආහාර කර්මාන්තය තුලත් නව ප්‍රවණතා හෙවත් new trends එන්න පටන් ගත්තා. මේ යටතේ ආපු එක ට්‍රෙන්ඩ් එකක් තමයි ළමයෝ ආහාර විවිධාංගීකරණය. තව එකක් තමයි සකස් කළ ආහාර නැත්නම් අධිකව සකස් කළ ආහාර පිළියෙල කරනවා. මොකද ඒවට ඉල්ලුම වැඩි වෙන්න පටන් ගත්තා මේ නවීන සමාජයත් එක්ක. තව වෙච්ච වැඩක් තමයි ළමයෝ අධිකව සකස් කළ ආහාර වාගේම තව පැත්තකින් අවමව සකස් කළ ආහාරෙ ඉන්න පටන් ගත්තා. ඌවා මේ මෑත කාලේ ඉඳලා අනිකුත් ශේෂ්ත්‍රවල වාගේම ආහාර කර්මාන්තය තුලත් වෙච්ච වෙනස්කම්. හැබැයි මෙහෙම එකක් තියෙනවා. අපි හැමදාම යෝජනා කරන මතයක් තමයි මේ අනිකුත් කර්මාන්ත ගොඩක් කල්තබා දියුණු වුණාට ශ්‍රී ලංකාව තුල මේ ආහාර කර්මාන්තයේ වර්ධනයක් වෙන්න ගත්තේ ළමයෝ ටිකක් පහු වෙලා. ඒ නිසා ලෝකයේ සමහර ට්‍රෙන්ඩ්ස් අපිට සමීප වෙනකොට යම් කාලයක් ගත වුණා. හොඳයි. අපි බලමුද ළමයි එහෙනම් මොනවද මේ ආහාර කර්මාන්තයේ තියෙන නව ප්‍රවණතා කියලා. ඕකේ. එහෙනම් බලන්න පළවෙනි ප්‍රවණතාව මේකට අපි කියනවා ආහාර විවිධාංගීකරණය. එහෙම නැත්නම් සමහරු කියනවා diversification of foods කියලා. පාරිභෝගික රුචිකත්වයට ගැලපෙන පරිදි හා භාවිතයට පහසු වෙන විදිහට කිසියම් ආහාරයක් මෙන්න ළමේ වචනේ විවිධ මුහුණුවර වලින් ඉදිරිපත් කරනවා. එකම ආහාරයේ විවිධ විදිහට රුචිකත්වයේ වැඩි වෙන්න, පාරිභෝගිකයාගේ ඉල්ලුම වැඩි වෙන්න, එයාට පාවිච්චි කරන්න පුළුවන් වෙන්න. එකම ආහාරය විවිධ ආකාරයෙන් වෙළඳපළට දාන්න මේ කර්මාන්තය තුල හැඩ ගැසුණා. මෙන්න මේකට කියන්න පටන් ගත්තා ආහාර විවිධාංගීකරණය කියලා. ඉතින් මේක මේ නව ප්‍රවණතාවක් කිව්වට එහෙම මේකකුත් නෙමෙයි ඉස්සර කාලේ ඉඳලා මේක කරගෙන ගිහින් තියෙනවා ළමයි. උදාහරණයක් කිව්වොත් මේ කිරි නැවුම් කිරි විදිහටම වෙළඳපොළට දානවා වෙනුවට යෝගට්, චීස්, බටර් මිදවූ කිරි වශයෙන් ඉදිරිපත් කරලා තියෙනවා ඉස්සර කාලේ ඉඳන්. ඒ වගේම සහල් නිකම්ම සහල් වශයෙන් දානවා වෙනුවට තැඹූ සහල්, පාන්, නූඩ්ල්ස් ආදී විවිධාකාර වලින් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට එකම ආහාරයක් විවිධ ස්වරූපයෙන් මාකට් එකට දානවට කියන්න පටන් ගත්තා ආහාර විවිධාංගීකරණය කියලා. ඒක තමයි මේ උදාහරණයක් දීලා තියෙන්නේ. විවිධ ස්වරූපයෙන් විවිධ මුහුණු වලින් යුක්තව වෙළඳපළට දාලා තියෙනවා. ඉතින් මේ විදිහට ඇයි අපි ආහාර විවිධාංගීකරණය කරලා තියෙන්නේ? එකක් තමයි ඇයි මේකේ අරමුණු භාවිතා කිරීමේ පහසුව. නැවුම් කිරි වෙනුවට ඒක යෝගට්, චීස්, බටර් විදිහට පාවිච්චි කරන්න පහසුයි. දැන් ඔබට උදාහරණයක් කොහේ හරි ගමනක් යමින් ගමුණොත් ඔබට යෝගට් එකක් කකා යන්න පුළුවන්. මොකද ඒක තියෙන්නේ ඝන හෝ අර්ධ ඝන අවස්ථාවේ. පාවිච්චි කරන්න හරි පහසුයි. කල් තියාගන්න පහසුයි. හසුරවන්න පහසුයි. අනික තමයි වෙළඳපළ ආක්‍රමණය කරන්න පුළුවන්. ළමයි මෙතෙන්දී සාම්ප්‍රදායික නිෂ්පාදනයක් වුණත් ඒකේ ස්වරූපය වෙනස් කරලා වෙළඳපළට ඉදිරිපත් කළොත් වෙළඳපළ ග්‍රහණය කරන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම උදාහරණයක් තමයි දැන් මේ අපි හිතමු මොකක් හරි බීම වර්ගයක් කියලා. නැත්නම් පළතුරු බීමක් වෙන්න පුළුවන්. එතකොට ওই පළතුරු බීම
පොඩ්ඩක් ස්වරූපේ වෙනස් කරලා වෙළඳපොළට දැම්මොත් එහෙම දැන් උදාහරණයක් මෑත කාලක් වෙනකන් පළතුරු බීම වැඩ තිබුණේ අඹ තිබුණා, දිවුල් තිබුණා, මිශ්‍ර පළතුරු තිබුණා, ඔය වගේ ඒවා තිබුණා. එතකොට කොහොම හරි කවුරු හරි කර්මාන්තකරු හොයාගත්ත අර එක පැත්තකින් මේ ඖෂධීය ගුණ ගැන ગેස්ට්‍රයිටිස් රෝගය ගැන කතා කරද්දී මොකද කළේ? අර ඇලෝයි වෙරා ඒ කවුද? කෝමාරිකා. ඇලෝයි වෙරා හෙවත් කෝමාරිකා කියන ශාකයේ පත්‍ර අරගෙන ඒක චොප් කරලා ඒ සාරයට සීනි දාලා මොකක්ද හදවුවේ? කෝමාරිකා පානයක් නිෂ්පාදනය කළා. මේකේ යම් ඖෂධීය ගුණයක් තිබුණා. මේකෙන් ලොකු මාකට් එකක් ආවා. එතකොට ඒක අද පළතුරු බීම වෙළඳපොළට ඇතුල් වෙලා තියෙනවා. පළතුරු බීම වලට සමහර කට්ටිය ඉන්න ඕකම පානය කරන අය. මොකද ગેස්ට්‍රයිටිස් වලට මොනවද උෂ්ණය අඩු වෙන්න කියලා ඒ වගේ නොයෙකුත් හේතු තියෙනවා. ඖෂධීය ගුණයක් තියෙනවා. ඉතින් ඒ වගේ ළමයෝ සාම්ප්‍රදායික නිෂ්පාදනයක් වුණත් පොඩ්ඩක් ඕක වෙනස් කරලා මාකට් එකට දාපුවාම සම්පූර්ණ මාකට් එක අල්ලගන්න පුළුවන් වෙනවා. නැත්තම් ලොකු හොඳ අලවියක් එයාට යම් කාලයක් තුල වාර්තා කරගන්න පුළුවන් වෙනවා. එහෙම උපක්‍රම තියෙනවා. එතකොට භාවිතා කරන්න පහසු වෙනවා වෙළඳපොළ අල්ලගන්න පුළුවන් වෙනවා. කවුරුත් කරන්නේ වෙළඳාමක්. ඒ වගේම වෙළඳපොළ පංගු වැඩි කරගන්න පුළුවන් වෙනවා. වෙළඳපොළ පංගුව වැඩි කරනවා. මේ වෙළඳපොළ පංගුවට ළමයි සමහරු කියනවා මාකට් ෂෙයා එක කියලා. මේකට කියනවා සමහරු වෙළඳපොළ පංගුවට මාකට් ෂෙයා එක කියලා. දැන් මෙහිමයි ආහාර කර්මාන්තයේ නිමේ ළමයෝ මේක මෙතනට වඩා සම්බන්ධ වෙන්නේ අංක 16 කෘෂි කර්මාර්ථික විද්‍යාවට. ඒ යටතේ අපි අනාගතයේදී කතා කරයි තමා මේ මොකක්ද මේ අපි ළඟ තියෙන ව්‍යාපාර සැලැස්ම ආදිය ගැන. දැනට මෙහෙම එකක් කියනවා නම් යම් පුද්ගලයෙක් ආහාර අලවිය වෙන්න පුළුවන් යම් කිසි අලවියක් වෙළඳපොළක් නැත්නම් වෙළඳාමක් ගැන කල්පනා කරද්දී තමන්ගේ අතේ සල්ලි ටිකක් තිබ්බ පළියටම ටක් ගාලා ව්‍යාපාර පටන් ගන්නෑ. එයා බලනවා තමන්ට ව්‍යාපාරයක් කරන්න ඉඩක් තියෙනවද කියලා. ඒ යටතේ ඒගොල්ලෝ මෙන්න මෙහෙම දෙයක් කරනවා මේක පොඩ්ඩක් තේරුම් ගන්න. අපි හිතුවොත් එහෙම දැන් මම හිතනවා මේ ප්‍රදේශයේ කොහේ හරි ප්‍රදේශයක අපි කියමු කොළඹ හරි නුවර හරි කොහේ හරි තැනක නුගේගොඩ හරි අපි හිතනවා ඔන්න මම දැන් මෙතන අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න යනවා. එතකොට මගේ පාරිභෝගිකයෝ වෙන්න ඕන මේ ප්‍රදේශයේ ඉන්න ජනතාව. මම කල්පනා කරනවා ඉස්සෙල්ලා හොයලා බලනවා. ඒකට තමයි දත්ත රැස් කිරීමක් කරන්නේ. මේ පැත්තේ ඔය කියන කෑම වර්ගය විකුණන්න පුළුවන් පාරිභෝගිකයෝ කොච්චර ඉන්නවද? අපිට පේනවා පාරිභෝගිකයෝ ඉන්නවා 10000ක්. මේ පාරිභෝගිකයෝ 10000 කොහෙද ඉන්නේ? ඒගොල්ලෝ දැන් මේ භාණ්ඩේ පාවිච්චි කරනවානේ. මම තාම ළමයි වෙළඳපොළට ආවෙත් නැහනේ. දැන් මේ පාරිභෝගිකයෝ 10000 මේ විදිහට තමයි බෙදලා ඉන්නේ. ඒ කියන අලවිකාරයා ගාව ඉන්නවා 2000ක්. බී ළඟ ඉන්නවා එයා ටිකක් ලොක්කෙක් 6000ක් ඉන්නවා. මේ දෙන්න තමයි මාකට් එක අල්ලගෙන ඉන්නේ. හැබැයි මේ භාණ්ඩය ඛණ්ඩ කැමති ගන්න කැමති 10000ක් හිටියට තව 2000ක් ඉන්නවා. එතකොට 6000යි 2000යි 8000යි තව 2000ක් ඉන්නවා මොකක් හරි හේතුවක් හින්දා. මෙයාට කැමතිත් නෑ මෙයාට කැමතිත් නෑ. මේ කැමති නෑ කියන්නේ මෙයා හදන ඒ කෑම වර්ගයට කැමතිත් නෑ මෙයාගේ කෑම වර්ගයට කැමතිත් නෑ. මේ 2000 තමයි මම මගේ ව්‍යාපාරේ පටන් ගත්තොත් අල්ලගන්න තියෙන්නේ. එහෙම නැතුව 10000ක් ඉන්නවා මේ 10000ම මේ දෙන බෙදාගෙන ඉන්නවනම් එතන තියෙන ව්‍යාපාරික අවස්ථා ටිකක් අඩුයි. එහෙම වුණොත් මම ලොකු වෙනසක් කරන් තමයි වැඩේට සම්බන්ධ වෙන්න ඕනේ. නිකම්ම ආවට සාම්ප්‍රදායිකව මම සී කියාගෙන ආවට එහෙම නෑ. හැබැයි මෙතන මට පැහැදිලිව පේනවා 2000කට භාණ්ඩ විකුණන්න පුළුවන්. හරි. ඉතින් මම මොකද කරන්නේ? ඔන්න මම එනවා සී කියයි. මම තමයි සී කියාගෙන මේ වෙළඳපොළට ඇතුල් වෙලා මොකද කරන්නේ? අනික් 2000ට භාණ්ඩ විකුණනවා. මගේ කල්පනාව හැමදාම මෙහෙම ඉන්න නෙමෙයි. දැන් මම කල්පනා කරනවා මේ 2000ට විකුණ ඉන්න ගමන් A ගෙනුයි B ගෙනුයි කට්ටිය ගමේ භාෂාවෙන් කියනවා නම් කඩා ගන්න. ඒක වැරද්දක් තරහ වෙන්න ගහගන්න හේතුවක් නෙමෙයි. අලවිය කියන්නේ එහෙම තමයි. ව්‍යාපාර කියන්නේ එහෙම තමයි. එතකොට මොකද මම කරන්නේ? මේකට කියනවා මගේ වෙළඳපොළ පංගුව. මේ මෙයාගේ වෙළඳපොළ පංගුව. ඉංග්‍රීසියෙන් කියනවා මාකට් ෂෙයා එක කියලා. මම කරන්නේ මොකක්ද? මොකක් හරි අලුත් දෙයක් කරලා A ගේ B ගේ මාකට් ෂෙයා එකකින් කොටසක් ගන්න බලන්න.
අන්න ඒ වාගේ ළමයෝ කාට හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් තමන්ගේ මාකට් ෂෙයා එක වැඩි කරගන්න. එයාට හොඳ උපක්‍රමයක් තමයි මේ ඩයිවර්සිෆිකේෂන් ඔෆ් ප්‍රොඩක්ට්ස් එවත් නිෂ්පාදන විවිධාංගීකරණය කරන්න පුළුවන්. එතකොට මගේ 2000 කොහොමත් ඉන්නවා මම මේවා කියනවා මම මෙන්න මෙහෙම අලුත් රසයෙන් යුක්ත මෙහෙම කෑම జాතියක් හරි මොකක් හරි හදනවා. එතකොට මේගොල්ල කතා වෙනවා මේ ඒගේ බීගේ සෙනෙක් කතා වෙනවා මේ අර සීගේ අමුතු රසයෙන් යුක්තව අපි කියමු ස්ට්‍රෝබෙරි රසයෙන් යුක්ත යෝගට් පානයක් තියෙනවා. අපිත් යන් ඒක බොන්න. ප්‍රතිඵලය වෙන්නේ මොකක්ද? මේ දෙන්නගේ අලවියෙන් කොටසක් මට කඩා ගන්න පුළුවන් වෙනවා. එහෙම කරන්න නම් අපිට විවිධාංගීකරණයට යන්න වෙනවා. මේ මගින් අපට අලුත් පාරිභෝගිකයෝ ග්‍රහණය කරන ග්‍රහණය කියන්නේ බලහත්කාරයෙන් ඇදන් එන එක නෙමෙයි ළමයි. ඒගොල්ලෝ අපේ ව්‍යාපාරයට සම්බන්ධ වෙනවා. අනික තමයි ආහාර අපතේ යන්නේක අවම කරන්න පුළුවන් මේ විදිහට වැඩ කරපුවා. දැන් ඉස්සර කාලේ ළමයෝ කිරි වලින් කරපු ප්‍රධානම දේ තමයි බටර් හදන එක. කිරි අරගෙන මෙහෙම දෙයක් කළා. ඉස්සර කාලේ. මේක යුරෝපයේ තමයි කරලා තියෙන නවසීලන්තේ වගේ රටවල් වල ඒ බටර් කර්මාන්තය හරි දියුණුයි. ඉස්සර කාලේ නවසීලන්තේ වගේ රටවල කරපු වැඩක් තමයි ළමයෝ කිරි ලබා ගන්නවා ගවයින්ගෙන්. ඒ කිරිවල තියෙන යොදය හෙවත් තෙල් ටික වෙන් කරලා ගන්නවා. කිරිවල තියෙන යොදයට තමයි තෙල් වලට තමයි යොදේ කියන්නේ. මේක වේගයෙන් කලත්වනවා උෂ්ණත්වය වැඩි වෙන එක වළක්වන්න අයිස් දාලා එතකොට මොකද වෙන්නේ මේකෙන් බටර් ලබා ගන්න පුළුවන්. නැත්තම් එළඟ තෙල් ලබා ගන්නත් පුළුවන් යොදේ රත් කරපුවාම. කිරි කලත්ත කාල් ගාපුවම බටර් ලැබෙනවා රත් කරපුවාම එළඟ තෙල් හම්බ වෙනවා. ඒ වෙනුවට මේ කිරි අරගෙන මේක යොදේ ගත්තාම ලැබෙනවනේ තව දෙයක් මොකක්ද? යොදේ රහිත කිරි. ඒකේ යොදේ නැහැනේ. මේ කිරිවල තියෙන යොදේ රහිත කොටස අරගෙන යොදේ රහිත කිරි අරගෙන ඉස්සර කාලේ හැම ගැනිල්ලක් උන්නේ බටර් කර්මාන්තයේදී මිනිස්සු කිරි ගේනවා යොදේ වෙන් කරනවා බටර් හදනවා යොදේ රහිත කිරි හලනවා අහකට. කිරි කර්මාන්ත ශාලාවවත් බටර් කර්මාන්ත ශාලාව අවට කාණු වල මේ යොදේ රහිත කිරි ගලාගෙන යනවා. ඔකට බැක්ටීරියා ආසාදන ඇති වෙනවා. පුදුම දුර්ගන්ධයක් ඇති වෙන්නේ. විවිධාකාර ප්‍රශ්න. මේකට විකල්පයක් වශයෙන් මිනිස්සු පස්සේ කල්පනා කළා මේක ගොඩක් ඈත කාලේ වෙච්ච වැඩක්. මේ යොදේ රහිත කිරි මෙහෙම අහක දානවා වෙනුවට මේකේ අධික දුර්ගන්ධයකුත් ඇති වෙනවා. මේ මත අපි බැක්ටීරියා යැපීමට සැලැස්සවුවොත් අපට ලබා ගන්න පුළුවන් මේක කැටි ගස්වලා නිෂ්පාදනයක්. ඒකට අපි යෝගට් කියමු කියලා කිව්වා. යෝගට් නිෂ්පාදනය ආරම්භ වුණේ මෙන්න මේ විදිහටයි. ඉතින් ඒ වාගේ දෙයක් කරපුවාම ළමයෝ අපට අතිරේක ආදායමකුත් ලැබෙනවා. ඒ වගේම අහක දාන දේවල් අවම කරන්න පුළුවන්. ආහාරය අපතේ යන්නේක වළක්වන්න පුළුවන්. උදාහරණයක් තමයි අපි කිව්වේ බටර් නිෂ්පාදනයේ අතුරුඵලයක් වන යොදේ රහිත කිරි මගින් යෝගට් හදන්න පුළුවන්. ඒකත් ආහාර විවිධාංගීකරණයේ තියෙන සුවිශේෂ වාසියක් වෙනවා. ඒ වගේම වෙළඳපොළ ඉල්ලුම සපුරාලන්න පුළුවන් වෙනවා. දැන් වත්මන් සමාජය තුළ හරියට මේ කොලෙස්ටරෝල්, හෘදාබාධ, බ්ලඩ් මේවා රුධිර පීඩනය වගේ ප්‍රශ්න තියෙනවානේ. ඒ වගේ රෝගීන්ට උපදෙස් දීලා තියෙනවා non fat milk බොන්න. යොදේ රහිත කිරි බොන්න කියලා. එතකොට මොකද කළේ? ඒකට හරියන්න යොදේ රහිතව කිරි අරගෙන ඒක යොදේ ඉවත් කරලා ඒක අර අපි විස්තර කළේ ආහාර තාක්ෂණය යටතේ විසිර වියලීම හෝ රෝලර් ක්‍රමයේ මගින් හදනවා මොනවා බවටද කිරි පිටි බවට. ඒ මගින් අපිට ඒ කියන්නේ එහෙම තාක්ෂණයක් තියෙනවා. කිරි අරගෙන නොසල භාවිතා කරලා ඒකේ තියෙන ජලය අයින් කරලා ඝනීභවනය කිරීමෙන් කිරි පිටි ලබා ගන්න පුළුවන්. එතකොට ඒවා යොදේ රහිත කිරි පාවිච්චි කළොත් අපට ලැබෙන්නේ යොදේ රහිත කිරි පිටි. ඒක දැනගන්න මේ මිනිස්සුන්ගේ ඉල්ලුම මත ආපු දෙයක්. අනික තමයි ආහාර විවිධාංගීකරණය කළොත් එහෙම ළමයෝ අපිට එකම ආහාරය විවිධ රසින් යුක්තව වෙළඳපොළට දාන්න පුළුවන්. උදාහරණයක් තමයි සෝයා. දැන් මේ සෝයා වල ප්‍රශ්නයක් තියෙනවා කොහොමද ඔය සෝයා හදන්නේ ළමයෝ? සෝයා බෝංචි බීජ අරගෙන ඒවා චොප් කරලා උණු වතුරත් එක්ක
ප්‍රතිකුමාලී සමග ප්‍රතික්‍රියා කරලා ලබා ගන්නවා පොඩි කැට. ඕවට අපි කියනවා සෝයා මස් කියලා නැත්නම් සෝයා මීට් කියලා තමයි කියන්නේ. මේක ප්‍රෝටීන් වලින් අණු වන ආහාරයක් තමයි. හැබැයි මේකේ ටිකක් තියෙනවා ආවේනික කොළ රහක්. කොළ රහ කියන්නේ නිකන් ටිකක් අප්‍රසන්න රසයක්. මේක වළක්වන්න කර්මාන්තකරුවෝ මොකද කරන්නේ? මේකට විවිධ රසකාරක කලවම් කරනවා. මොනවද? ඉස්සෝ රස, දැල්ලෝ රස ආදී වශයෙන් හදනවා. ඒ කියන්නේ විවිධ රසින් යුක්තව ආහාරයේ වෙළඳපොළට ඉදිරිපත් කරන්න පුළුවන්. අපිට පුළුවන් ඒ වගේම ආහාරයේ ජීර්ණක ශක්තිය ඕනනම් අඩු කරන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩි කරන්න පුළුවන්. දැන් මෙතන අඩු කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් ළමයි අනිත් පැත්තෙන් ජීර්ණක ශක්තිය වැඩි කරන්න. මේ දෙකම කරන්න පුළුවන්. මෙතන තියෙන අඩු කිරීම විතරයි නෑ. ජීර්ණක ශක්තිය වැඩි කරන්නත් පුළුවන්. ඇයි ආහාරවල ජීර්ණක ශක්තිය අඩු කරන්නේ? සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට මේ ටිකක් ඔය ස්ථූල තරබාර වාගේ අය ඉන්නවා නම් ඒගොල්ලන්ට ගොඩක් ජීර්ණය වෙන්න පුළුවන් කැම ಜಾති දුන්නොත් එහෙම මොකද වෙන්නේ? ඒගොල්ලෝ ඒව කාපුවාම ජීර්ණය වෙලා වැඩිපුර තවත් පෝෂක උරා ගන්නවා. තවත් ඇඟ ස්ථූල වෙනවා. මේක වළක්වන්න ඒගොල්ලන්ගේ ආහාරයේ තියෙන ප්‍රමාණය වැඩි කරන්න අපි ඔකට කියනවා බල්කිනස් එක කියලා. ආහාරයේ ප්‍රමාණය වැඩි කරලා දිරවා ගන්න එක අඩු කරන්න අපි සමහරු මොකද කරන්නේ? ආහාරයට ෆයිබර් එකතු කරනවා, කෙඳි එකතු කරනවා. කෙඳි කියන જાතිය පහසුවෙන් ජීර්ණය වෙන්නේ නිකන් ආහාරයේ බල්කිනස් එක වැඩි කරනවා. එතකොට අපිට පුළුවන් මේ මගින් කෙඳි වැඩි කරලා අපිට ජීර්ණය වෙන එක අඩු කරන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර වෙලාවට අපිට ඔය කුඩා දරුවන් වාගේ අයට ජීර්ණය පහසු කරන්න අවශ්‍ය වෙනවා. එතකොට උරා ගන්න එක වැඩි වෙනවා. කුඩා ළමයාට පෝෂණය වැදගත් වෙනවානේ. ඒ සඳහා තමයි අපිට මේ ධාන්‍ය අරගෙන ඒවා කෝන් ෆ්ලෙක්ස් බවට ටිකක් පහසුවෙන් ජීර්ණය වෙන්න පුළුවන් මට්ටමට දිරවන්න පහසුයි. ඒවා මොකද ඒවට අපි කියනවා ප්‍රී කුක්ඩ් ෆීඩ් කියලා ටිකක් ඒවා මුලින් උයලා තියෙන භාගයට ඒ වගේ හදන්න පුළුවන්. ජීර්ණක ශක්තිය උන්නම් අඩු කරන්න පුළුවන් කෙඳිමේ ආහාර වලින් නැත්නම් වැඩි කරන්න පුළුවන් කුඩා ළමයින්ට ඕන විදිහට. එහෙම කරන්නේ විවිධාංගීකරණය මගින්. එක එක කණ්ඩායම් වල අවශ්‍යතාව තියෙනවා ළමයි. අනික තමයි ළමයෝ සමාජයේ පවතින විවිධ සෞඛ්‍ය ගැටලු තියෙනවා. ඒවාට උත්තරයක් විදිහට ආහාර විවිධාංගීකරණය කරන්න පුළුවන්. උදාහරණයක් තමයි අද සමාජයේ තියෙන ප්‍රබල ගැටලුවක් තමයි මේ බෙල්ල ඉදිමිනවා. මොකක්ද අපි කියන්නේ ගලගන්නේ කියලා, අයඩින් උන්නතාව කියලා. මේක තියෙන හන්ද අපි කරන වැඩක් තියෙනවා. අනිවාර්යෙන් මේක අපේ රටේ නම් ආහාර නීතියක් වෙනවා. අලෙවි කරන ආහාර වලට අනිවාර්යෙන්ම අයඩින් මිශ්‍ර කරන්න ඕනේ. අයඩින් රහිතව ආහාර අලෙවි කරන්න බෑ. ඒ මගින් අපිට පුළුවන් අයඩින් උන්නතාව වළක්වන්න. අනික අද සමාජයේ හරිම කාර්යබහුලයි. මිනිස්සුන්ට මේ ආහාර පිස පිස ඉන්න වෙලාවක් නෑ. ඒ නිසා වත්මන් කාර්යබහුල සමාජයට ගැලපෙන විදිහට ඒ අවශ්‍යතාවයන්ට මුහුණ දෙන්න අපිට පුළුවන් පිටි කරපු පොල් කිරි හදන්න. එතකොට ආයේ පොල් ගගා දඟලන්න ඕනේ. එහෙම නැත්නම් යම් දුරකට උයලා පැක් කරපු ආහාර තියෙනවා. ටක් ගාලා ඒවා තව පොඩ්ඩක් තෙලින් බැදගෙන හරි තව කබලේ බෙදලා හරි කන්න පුළුවන්. මුලින් පිසින ලද ආහාර. ඒ වගේම වෙළඳපොළ ඉල්ලුම වැඩි කරන්න පුළුවන් ආහාර විවිධාංගීකරණය කළොත් අපිට අපි ළඟ නැති කට්ටියක් අලුතෙන් මේකට පුරුදු කරගන්න පුළුවන්. ඉතින් මේ වාගේ ආහාර විවිධාංගීකරණයේ විවිධ අරමුණු තියෙනවා. ඒවාට ළඟා වෙන්න තමයි අපි ආහාර විවිධාංගීකරණය කරගෙන යන්නේ. හරිද ළමයි? ඊළඟට බලන්න කොහොමද ආහාර විවිධාංගීකරණය කරන්නේ? ප්‍රධාන උපක්‍රම 4ක් තියෙනවා. සරු කරනවා, එහෙම නැත්නම් එකතු කරනවා, හිවත් ප්‍රබල කරනවා, එහෙම නැත්නම් අගය එකතු කරනවා, එහෙම නැත්නම් කල්තබා ගැනීමේ උපක්‍රම යොදනවා. මේ විදිහට අපිට පුළුවන් ආහාර විවිධාංගීකරණ ක්‍රම යොදා ගන්න. මුලින්ම බැලුවොත් ළමයෝ මොකක්ද මේ ආහාර විවිධාංගීකරණ ක්‍රමයක් විදිහට සරු කරනවා කියන්නේ? මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ enrichment කියලා. දැනගන්න කිසියම් ආහාරයක කිසියම් පෝෂකයක් හෝ පෝෂක දැනටමත් තියෙනවා. දැනටමත් ස්වභාවිකව පවතින යම් පෝෂකයක් තියෙනවා නම් ආහාරයේ එයා දැනටමත් ස්වභාවිකව තියෙනවා. එයා තියෙන ප්‍රමාණයට වඩා වැඩිපුර යොදනවා. එයාගේ ප්‍රමාණය වැඩි කරනවා. මෙන්න මේකට අපි කියනවා ළමයෝ
එන්රිච්මන්ට් හෙවත් සරු කිරීම කියලා. එතකොට සමහර වෙලාවට ආහාර සකස් කරද්දී මේ තියෙන ස්වභාවික පෝෂක විනාශ වෙන්න අඩු වෙන්න පුළුවන්. ඒවා කෘත්‍රිමව එකතු කරනවා. දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් ඔය සමහර කිරි වර්ගවලට අවශ්‍ය විටමින් තියෙනවා. හැබැයි අඩුවෙන් තියෙන්නේ. තියෙනවට අමතරව පිටින් දානවා. ඇස්ට්‍රා හරි මොනවා හරි මාගරින් වර්ගවල නොයෙකුත් වෙළඳපොලේ තියෙනවා නොයෙකුත් වෙළඳ නාමයන්ගෙන් මාගරින් වර්ග. ඒ වගේ වෙළඳපොලේ විවිධ නාමයන්ගෙන් තියෙන මාගරින් වලට මාගරින් කියන්නේ ස්වභාවිකවම ලිපිඩමය ආහාරයක්. එහි පවතිනවා මේදය. අපට පුළුවන් මේදේ ද්‍රව්‍ය විටමින් KA DE තියෙන ප්‍රමාණය මදි නම් අලුතෙන් විටමින් එකතු කරන්න පුළුවන්. ඒකයි සමහර මාගරින් ඇසුරුම් වල මුද්‍රණය කරලා තියෙන්නේ enriched with vitamin A and D කියලා. සරු කරලා තියෙන්නේ. තියෙන එකම තව වැඩියෙන් දාලා තියෙනවා. ඒතකොට මේක එක්තරා ආකාරයක ආහාර විවිධාංගීකරණයක්. තව උපක්‍රමයක් යෝජනා කරන්න පුළුවන් ප්‍රබල කිරීම. මේකට කියනවා fortification කියලා. දැන් fortify කරනකොට නැත්තම් fortification කරද්දී ස්වභාවිකව අඩංගු වෙන්නේ නැති පෝෂකයක් හෝ පෝෂක ආහාරයට එකතු කරනවා. සමහරු මේක එකතු කරනවා පෝෂණ ගුණය වැඩි කරන්න, සමහරු මේක එකතු කරනවා ඉතින් තමන්ගේ ලාභය වැඩි කරගන්න. ඒක වෙනම කතාවක්. දැන් උදාහරණයක් තමයි අපි සමහර උදවියේ ඉන්නවා මේ කිරිපිටි වලට මෝල්ට් කියන්නේ ධාන්‍ය සාරය. කිරිපිටි වල ධාන්‍ය සාරය තියෙන්න බෑනේ. ඒ වගේම කැල්සියම් ගොඩක් අඩු වෙලාවට කැල්සියම් බාහිරින් එකතු කරනවා. ඒ වගේම ලුණු වල ස්වභාවිකව අයඩින් නැත්තම් පිටින් අයඩින් දානවා. ඒවට අපි කියනවා ප්‍රබල කිරීම කියලා. නැති දෙයක් අලුතෙන් දානවා. ඒකත් ආහාර විවිධාංගීකරණ ක්‍රමයක් වශයෙන් දක්වන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි ක්‍රමයක් ගැන කතා කරනවා ආහාරයට අගයක් එකතු කරනවා. ඒ කියන්නේ අමතර අගයක් එකතු කරනවා ආහාරයේ තිබුණාට වඩා. හුඟක් වෙලාවට මේ ආහාරයට අගයක් එකතු කිරීම කරන්නේ ළමයි කිසියම් ක්‍රියාවලියක් වගේ. විතර තියෙන්නේ භෞතික ක්‍රියාවලියක්. ඒ ක්‍රියාවලිය වගින් තිබිච්ච ආහාරයේ කන්ටෙන්ට් එක නැත්තම් සංයුතිය එහෙම තියෙද්දි ඒකට අමතර වටිනාකමක් වැලියු ඇඩිෂන් එකක් ලබා දෙනවා. උදාහරණයක් ගත්තොත් සහල් තියෙනවා අපි යන්ත්‍ර මගින් ඒවා පිටි බවට පත් කරනවා. සහල් වලට වඩා පිටිවල මිල වැඩි. මොකද මේකේ තියෙනවා cost of grinding. සහල් අඹරන්න ගිය වියදම එකතු වුණාම ඒක එකතු වෙනවා මිලට. ඒ වගේම මස් නිකන් මස් නෙමෙයි process meat ඒවත් පදම් කළ මස් බවට පත් කරනවා. එතකොට අපිට පුළුවන් ඒකට අමතර අගයක් එකතු කරන්න. ඒකත් ආහාර විවිධාංගීකරණ ක්‍රියාවක්. අපි දැන් කතා කරා ආහාර විවිධාංගීකරණ ක්‍රම කීපයක්. එකක් තමයි ඉන්න එක්කෙනෙක් වැඩි ප්‍රමාණයෙන් දානවා සරු කරනවා. එහෙම නැත්නම් නැති එක්කෙනෙක් අලුතෙන්ම දානවා ප්‍රබල කරනවා. එහෙම නැත්නම් අමතර අගයක් එකතු කරනවා. ඒකට අපි කියනවා value addition කියලා. ඒ වගේම තව දෙයක් අපිට කරන්න පුළුවන්. මොකක්ද කළ හැකි අනික තමයි ආහාර වලට කල්තබා ගැනීමේ උපක්‍රම යොදන්න පුළුවන්. අපි කියනවා food preservation processes කරනවා කියලා. අපි ආහාර නරක වෙන එක වළක්වලා කල් තියාගන්න එක එක දේවල් කරනවා. අපිට ඒ වගේනුත් පුළුවන් ආහාර විවිධාංගීකරණයක් කියලා කියන්නේ. උදාහරණයක් තමයි ළමයෝ යෝගට් හදනවා. මොකද්ද මේ කරන්නේ? යෝගට් කියන්නේ කිරි කල් තබා ගන්න එක්තරා කිරිවල මේ ගබඩා කාලය වැඩි කරන ක්‍රමයක්. පරිරක්ෂණ ක්‍රමයක්. හැබැයි ඒකෙන් අපිට හම්බ වෙනවා අමතර ආගයක් එකතු වෙච්ච ආහාරයක්. මම මේ නිකමට කියන්නේ ළමයෝ කිරි ලීටරයක් සාමාන්‍යයෙන් අපි ගත්තොත් රුපියල් 100ක් කියමු අද කාලේ. හැබැයි දැනගන්න යෝගට් එකක් රුපියල් 40ක් වෙනවා. අඩුම ගානේ. එතකොට කිරි ලීටරයකින් හරියට කරනවා නම් යෝගට් කෝප්ප 10ක් ගහන්න පුළුවන්. අමතරව වියදම් වෙන්නේ ජෙලටින් ටිකකුයි සීනි ටිකකුයි. එතකොට ඔයාට රුපියල් 100ක කිරි ලීටරයකින් අඩුම ගාන රුපියල් 40ව 10ක් 400ක් හම්බ කරන්න පුළුවන්. සීනි ග්‍රෑම් 200ක් යයි, ජෙලටින් පොඩ්ඩක් යයි. ඉතින් පොඩි කප් එකක් ඕන, මූලියක් ඕන ඒවා හරි. ඉතින් මෙතෙන්දි කරලා තියෙන්නේ මොකක්ද? ඔයා කිරි ලීටරයක් විකුණලා රුපියල් 100ක් සාක්කුවේ දා ගන්නවා වෙනුවට අමතරව සීනි ටිකක්, ජෙලටින් ටිකක්
පොඩි කප් එකක් හැන්දක් ලේබල් එකක් දාලා මේක යෝගට් බවට අමතර අගයක් එකතු කරනවා. මේක විවිධාංගීකරණය. ඒ මගින් ඔබට අමතර ආදායමක් ගන්න පුළුවන්. ඔයා මෙතෙන්දි කලේ මොකක්ද? මේ ආහාර පරිරක්ෂණ උපක්‍රමයක් යොදලයි මේ වැඩේ කළේ. එහෙම නැත්නම් ඔබට පුළුවන් කජු වගේ දේවල් අරගෙන වේලන්න, එහෙම නැත්නම් කජු පුච්චන්න පුළුවන්. ඒවා වැඩි ගන්නට විකුණන්න පුළුවන්. ඊළඟට උෂ්ණත්වය පාලනය කරලා පදම් කරපු මස් හදන්න පුළුවන්. වැඩි ගන්නට විකුණන්න පුළුවන්. අමු මස් විකුණනවා වෙනුවට. හරිද? මෙන්න ළමයෝ ආහාර පරිරක්ෂණ උපක්‍රම. මේ නිසා අපි ආහාර විවිධාංගීකරණය කිව්වේ කිසියම් ආහාරයක් විවිධ හේවත් වෙනස් මුහුණු වලින් වෙළඳපොළට ඉදිරිපත් කරනවා. එතකොට මේ යටතේ කළ හැකි ප්‍රධාන ක්‍රියාවන් 4ක් තියෙනවා. එකකට අපි කිව්වා සරු කිරීම කියලා. ආහාරයේ තියෙන දේවල් වැඩි ප්‍රමාණ වලින් යොදනවා. දෙවෙනි එකට අපි කිව්වා ප්‍රබල කිරීම කියලා. ආහාරයේ නැති දේවල් අමුතුවෙන් එකතු කරනවා. තුන්වෙනි එකට අපි කිව්වා අමතර අගයක් එකතු කරනවා හිවත් වැලියු ඇඩිෂන් ප්‍රොසෙස් කරනවා. හතරවෙනි එක තමයි ආහාර පරිරක්ෂණය කිරීමේ උපක්‍රම යොදාගෙන අපිට විවිධාංගීකරණය කරන්න පුළුවන්. එහෙනම් ඔන්න විවිධාංගීකරණ ක්‍රම 4ක් ගැන අපි යෝජනා කළා. හරි. ඊළඟට ළමයෝ කවුරු හරි මෙහෙම ආහාර විවිධාංගීකරණය කළොත් එයාට ලබා ගන්න පුළුවන් වාසි තියෙනවා. අහන්න පුළුවන් ප්‍රශ්නයක්. ආහාර විවිධාංගීකරණයේ වාසි මොනවාද? එකක් තමයි මම අර කිව්වා වගේ A B C වාගේ තුන් දෙනෙක් ඉන්නවා නම් මම C නම් විවිධාංගීකරණය කළොත් මට මගේ මාකට් ෂෙයා එක හෙවත් වෙළඳපොළ පංගුව වැඩි කරගන්න පුළුවන්. එක වාසියක්. අනික තමයි ආහාර නාස්ති වෙන එක හෙවත් වේස්ට් වෙන එක හෙවත් අපතේ යන එක අඩු කරගන්න පුළුවන්. අපතේ යන්න තියෙන ආහාර විවිධාංගීකරණය කරලා රැක ගන්න පුළුවන්. තුන්වෙනිව තමයි ළමයෝ කාලයේ සමග ආහාරවල මිල ඉහළ පහළ යනවා. මේකට අපි කියනවා මිල උච්චාවචනය කියලා. මේකට අපි කියනවා මිල උච්චාවචනය කියලා. සමහරු කියයි ඉංග්‍රීසියෙන් ළමයි fluctuation of prices කියලා. මිල උච්චාවචනයේට. මේක වළක්වා ගන්න පුළුවන්. මොකද මම යොදා ගන්න සමහර ආහාර පරිරක්ෂණ උපක්‍රම මගින් මට ආහාර වසර පුරාම කල් තියාගෙන අලෙවි කරන්න පුළුවන්. ඒ මගින් හිඟයක් අවාරයක් ඇති වුණා කියලා මිල ඉහළ පහළ යාමක් වෙන්නේ නැති වෙන්න පුළුවන්. අපිට පුළුවන් ආහාර විවිධාංගීකරණය මගින් ස්වභාවිකව ආහාරයේ අඩංගු නොවන රස ඒකට එකතු කරන්න. මම අර කිව්වේ ළමයෝ ඉස්සෝ රස, දැල්ලෝ රස ඒ වගේ දේවල් එකතු කරන්න පුළුවන්. ඒ වගේම ආහාර සකස් කරද්දී කිසියම් පෝෂකයක් හානි වෙලා තියෙනවා නම් අපිට ඒක ආපහු එකතු කරන්න පුළුවන්. විශේෂයෙන් මම කියන්න කැමති විටමින් වර්ග. ස්වභාවිකවම ආහාරයේ පවතින සමහර විටමින් වර්ග නැති වෙලා තියෙනවා. ඒවා අපට පුළුවන් ආපහු ආහාරයට එකතු කරන්න. ඔන්න ආහාර විවිධාංගීකරණය මගින් අපට ලබා ගන්න පුළුවන් වාසිදායක තත්ත්වය. අනික තමයි සමහර ආහාර වර්ග තියෙනවා ළමයෝ ඒවා පරිභෝජනය කරන්න පුළුවන් මේ විවිධාංගීකරණයට ලක් කළාට පස්සේ. දැන් උදාහරණයක් කියනවා නම් අපි කවුරුත් අහලා තියෙනවද කට්ට කරවල කියලා જાතියක් තියෙනවා. එක්තරා කරවල වර්ගයක් තියෙනවා කට්ට කරවල කියලා කියන්නේ. ඒවා හොඳ වෙළඳපොළ මාකට් එකක් තියෙන රසවත් කරවල වර්ගයක්. හැබැයි මේ කට්ට කරවල බවට පත් කරන්න ඉස්සෙල්ලා ඉන්නවලු ඔය මහලතර ත්‍රිකුණාමල ප්‍රදේශයේ අහුවෙන මාළු జాතියක් කට්ට මාළු කියලා නැත්නම් කට්ටා මාළු කියලා. ඒ කියන්නේ මාළුවා කපටි කියන එක නෙවෙයි යාගේ නම. ඒ මාළුවන් සඳහා එච්චර ලොකු ඉල්ලුමක් නැහැ. ඉතින් ඔය විකුණන්න බැරි හන්දම මිනිස්සු කරන්නේ මොකද්ද? ඒ කට්ටා මාළු කියන ඒවා අල්ලලා ලුණු දාලා වේලලා කරවල බවට පත් කරපුවාම මේක විශාල මුදලකට මේ කිලෝ එකක් මෙච්චරයි කියලා ලොකු ගානකට අලෙවි කරන්න පුළුවන්. මොකද කරවල බවට පත් කරපුවාම රසවත් කරවල බවට පත් වෙනවා මාළුවාගේ නෙමෙයි. එතකොට ඒක අගේ එකතු කිරීමේ ක්‍රියාවක් හෝ පරිරක්ෂණ ක්‍රියාවක් යෙදුවට පස්සේ තමයි ඒකට හොඳ මාකට් එකක් එන්නේ. ඒ වගේම වසරේ කාලයකට පමණක් සීමා වූ නිෂ්පාදන වසර පුරාම අපට ලබා දෙන්න පුළුවන්. මේ අර්ථය කරන්නේ මොකක්ද? දිවුල් මගින් පළතුරු බීම හදනවා. මම නිකන් කියන්නේ ඔබ දන්නවා වසරේ දිවුල් වාරයක් තියෙනවා.
මේ දියුල් වාරයට විශාල දියුල් ප්‍රමාණයක් අපිට ලැබෙනවා. මේ දියුල් මොකද කරන්නේ? ඔය බීම නිෂ්පාදනය කරන ඔය සමාගම් මගින් මේ දියුල් තොග වශයෙන් මිලදී ගන්නවා. මිලදී කියන ඒවා කොළඹ ගෙනල්ලා ඒගොල්ල යන්ත්‍ර මගින් මේවැ දියුල් ගෙඩි බිඳලා ඒවැ තියෙන පල්ප් එක නැත්තම් සාරය අරගෙන ඒකේ තියෙන ඇට අයින් කරලා ඉතා සාන්ද්‍ර සීනි දාලා සාන්ද්‍ර දියුල් ද්‍රාවණ බවට පත් කරනවා. පත් කරලා මේක වසර පුරා ගබඩා කරගන්නවා. මේකට හැබැයි ඉතින් යම් යම් මේගොල්ල පරිරක්ෂක යොදලා ඊළඟට මොකද කරන්නේ? ඔය කුඩා ඒ බෝතල් බීම නිෂ්පාදනය කරන ස්වභාවික පළතුරු බීම නිපදවන සමාගම් ඒගොල්ල ගබඩා කරගත්ත දියුල් මගින් වසර පුරාම දියුල් පානය වෙළඳපොළට දානවා. ඒකට ගොඩාක් ඉල්ලුමක් තියෙනවා වෙළඳපොළේ. හැබැයි හැමදාම දියුල් නැතුවට විවිධාංගීකරණය මගින් අපිට පුළුවන් වසර පුරාම මේක සපයන්න. ඒකත් එක්තරා වාසියක්. වසරේ කාලයකට සීමා වූ නිෂ්පාදන වසර පුරාම ලබා දෙන්න පුළුවන්. නරක වෙන්නේ නැතුව අපිට පුළුවන් දිවයිනේ එක් ප්‍රදේශයක නිපදවන ආහාර විවිධාංගීකරණය මගින් තව තැනකට යවන්න පුළුවන්. දැන් කිරි නිපදවන්නේ කොහෙවත් නම් අපි කියමු තිස්ස මහරාමේ නම් ඒවා මිදවූ කිරි බවට පත් කරලා කොළඹ යවන්න පුළුවන්. නමුත් කිරි බෝතල් කොළඹ යවන්න බෑ නරක වෙනවා එනකොට. නේද? හැබැයි ඉතින් ඔහොම ආහාර විවිධාංගීකරණය කරන්න ගියාම ළමියෝ ඕකේ වාසි තියෙනවා වගේම නරක පැත්තක් හෙවත් අවාසිත් තියෙනවා. මේ එක අවාසියක් තමයි නිසි ප්‍රමිතියකින් තොරව ආහාර විවිධාංගීකරණය කරපුවා වෙළඳපොලේ තියෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒවා මගින් වෙළඳපොළ බිඳ වැටෙනවා. දැන් මේ මෑත කාලේ ඉඳලා ට්‍රෙන්ඩ් එකක් ආවා රතු සහල් වලට. මොකද ඒවා ගුණේ වැඩි, දියවැඩියාව පාලනය කරනවා ආදී වශයෙන් මත පළ වුණා. ඉතින් මිනිස්සු මොකද කරන්නේ? මෙතෙන්දී පොඩි ව්‍යාජ විවිධාංගීකරණයක් කරනවා. මොකද්ද කරන්නේ ළමයෝ? සුදු පාට හාල් අරගෙන ඒකට ඩයි කලවම් කරනවා. කලවම් කරලා රතු හාල් වශයෙන් අලෙවි කරනවා. ඉතින් මොකද වෙන්නේ? මේක ගෙනල්ලා මෙහි හොදන්න වතුරට දාපු හැටි වතුර ටික රතු පාට වෙනවා. මේ මොකද ඩයි දාලානේ. ඒකෝට මිනිස්සු ඒ ගැන හොඳ මේකක් ආයෙ ඒවා ගන්නෙ නෑ. ඒ වගේම සමහර කට්ටිය මූදු ඉස්සු කලපු ඉස්සු කරනවා. මූදු ඉස්සට වඩා කලපු ඉස්ස පොඩ්ඩක් රතු පාටයි නේ ඒකට ඩයි දානවා. එතකොට මොකද වෙන්නේ? ඉස්සු ගෙනල්ලා හොදද්දි රතු පාට වෙනවා. එතකොට මිනිස්සු මොකද කලපු ඉස්සගේ වෙළඳ මේ රසවත් බව වැඩි, මිල වැඩි. මූදු ඉස්සගේ අඩු. එහෙම කරනවා සමහර. ඒවා හොඳ වැඩ නෙමෙයි. ඊළඟට විවිධාංගීකරණයට ලක් කරන ආහාර වලින් පාරිභෝගිකයා වැඩි ප්‍රමිතියක් බලාපොරොත්තු වෙනවා. ඒ බලාපොරොත්තු වෙන ප්‍රමිතිය නැත්තම් මොකද වෙන්නේ? පාරිභෝගිකයා බලාපොරොත්තු කඩවීමකට ලක් වෙනවා. මේ මගින් එයාට අපේක්ෂිත ප්‍රමිතිය නැත්නම් එයා අපි කියනවා ෆ්‍රස්ට්‍රේට් වෙනවා කියලා. අපේක්ෂිත ප්‍රමිතිය නොලැබීමෙන් ඔහු බලාපොරොත්තු කඩවීමකට ලක් වෙනවා. අපෝ අපි බලාපොරොත්තුනේ මේකේ හොඳ ප්‍රමිතියක් එහෙම නැහෙනි කියලා එයා මේ ගැන නොසතුටටපත් වෙනවා. එහෙම වුණාම එයා ආපහු ඒ ආහාර සමාගම හෝ ඒ ආහාර නිෂ්පාදන මිලදී ගන්නේ නැහැ. මෙහෙමයි වෙන ආහාර වර්ග වගේ නෙමෙයි ළමයෝ මිනිසුන් ආහාර පරිභෝජනය කරද්දී වරක් ඒ සම්බන්ධයෙන් බෑඩ් එක්ස්පීරියන්ස් එකක් ලබා ගත්තොත් ආයේ ඒ ආහාර try කරන්නේ ඒක මිනිසුන්ගේ හැටියක්. ඒක මේ කර්මාන්තයයි දන්නවා. ඒ නිසා පුළුවන් තරම් හොඳට වෙළඳපොළ පවත්වා ගන්නයි හරි උනන්දු වෙනවා. ඒක තමයි ඔය ආහාර කර්මාන්ත ශාලාවල බොහොම දැඩි නීති රීති ක්‍රියාත්මක වෙනවා. ඒවා මේ හැමෝටම බලන්න යන්න එහෙම දෙන්නේ නැත්තේ ඒකට අපි අමනාප වෙන්න හොඳ නැහැ. ඒගොල්ලෝ ඉතා දැඩි. දැන් මම මේක බලන්න ගිහිල්ලා කොහොම හරි කොණ්ඩ ගස් ටිකක් හරි මේකට වැටුණොත් මොකද වෙන්නේ? ඒවා ගියාම මිනිස්සු එතකොට මේක අනුභව කරද්දි කොණ්ඩ ගස් තිබුණොත් එහෙම ඒ සමාගම නැත්තම් ඒ ආහාර කර්මාන්ත ශාලාව මෙතනින් ඉවරයි. ඒ නිසා ඒවෙන් හරි ප්‍රමිතියක් බලාපොරොත්තු වෙනවා නම් ඒක අපි දැන් ප්‍රමිතිය ගැන වෙනම ඉදි පාඩම් වලදී කතා කරાવી. ඉතින් ඒක හරියට නඩත්තු වෙන්න ඕනේ. ළමයෝ අනික තමයි මේ විදිහට ආහාර විවිධාංගීකරණය කරන්න ගියාම ඒකේ ස්වභාවිකව තියෙන රසය, වර්ණය ආදී නැති වෙනවා. එතකොට සමහරු මේ ස්වභාවිකත්වයට එහා ගිය දේවල් වලට කැමති නැහැ. අපිට ඒ වගේ පාරිභෝගිකව විවිධාංගීකරණය වලින් රඳව ගන්න බැරි වෙනවා. මොකද සියලුම පාරිභෝගිකයෝ එකම ආහාරයක් වගේ රඳව ගන්න බෑ. එක එක්කෙනාගේ රස වෙනස්. හරි අමාරුයි ඒක කරන්න. අනික තමයි සමහර ආහාරවල ස්වභාවිකව තිබුණොත් හොඳ ආරක්ෂාවක් තියෙනවා.
මේ විවිධාංගීකරණය කරන්න ගියාම ඒ ආරක්ෂාව ඉවත් වෙනවා. දැන් උදාහරණයක් තමයි ළමයි අපි දොඩම් ගෙඩියක් ගත්තොත් මේ දොඩම් ගෙඩිය සම්පූර්ණ ගෙඩියක් වශයෙන් තියෙනකොට මේකේ තියෙන ලෙල්ල මගින් ඇතුළේ කොටස් වලට ආරක්ෂාවක් ලැබෙනවා. මේ දොඩම් ගෙඩියේ පවතින බාහිර ආවරණයේවත් ලෙල්ල මගින් අභ්‍යන්තර කොටස් වලට රෝග පලිබෝධ ඇතුල් වෙන එක වැළැක් වෙනවා. හැබැයි අපි මේක පොතුවේවත් කළොත් මොකද වෙන්නේ? අභ්‍යන්තර කොටස් නිරාවරණය වෙනවා. ඒ මගින් මේක වඩා පහසුවෙන් ආසාදනයන්ට හෝ නරක වීම වලට ලක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දොඩම් ගෙඩියක් වශයෙන් තිබිච්ච ආරක්ෂාව බීම වීදුරුවක් වුණාම නැත්නම් දොඩම් වීදුරුවක් වුණාම නැති වෙලා යනවා. අනික තමයි මේකට සමහරු පාවිච්චි කරනවා විවිධාංගීකරණයේදී කෙමිකල් විශේෂයෙන්ම ඔය ඩයි වර්ග, රස වර්ග, වර්ණකාරක ඒ මගින් මොකද වෙන්නේ? නොයෙකුත් ප්‍රශ්න මතුවලා තියෙනවා. ඉතින් මේක මේ අසාත්මිකතාවයෙන්ම නවතිනවා නම් ගැටලුවක් නෑ. සමහර යෝජනා කරනවා මේවා පිළිකාකාරක වෙන්නත් පුළුවන් කියලා. ඒ ගැන පොඩ්ඩක් හිතනවා මිනිස්සු. ඒ වගේම තමයි ආහාර පරිරක්ෂණය කරපුවාම මොකද වෙන්නේ ළමයෝ? ඒකට ගිය වියදම එක්කහුව වෙනවා ආහාරයට. මොකද වෙන්නේ? මිල අධික වෙනවා. අර නිකන් දීපු ගානට දෙන්න බෑ පරිරක්ෂණය කරපුවාම. එහෙම ගැටලුවක් මෙතන ඇති වෙනවා. ඒ නිසා ආහාර පරිරක්ෂණේ වාසි තියෙනවා අවාසිත් තියෙනවා. මෙන්න දැන් මම කතා කළේ පළවෙනි ප්‍රවණතාව ගැන මේ දක්වා ආහාර විවිධාංගීකරණය. දැන් මෙන්න දෙවෙනි ට්‍රෙන්ඩ් එක නැත්තම් දෙවෙනි ප්‍රවණතාව මොකක්ද? සකස් කළ හා අධිකව සකස් කළ ආහාර සඳහා ඇති ඉල්ලුම ඉහළ යනවා. දැන් මෙතන දේවල් දෙකක් සිද්ධ වෙනවා. ආහාර සැකසීම යම් කෘෂි නිෂ්පාදනයක් ආහාරට ගත හැකි තත්වයට ස්වරූපේ වෙනස් කිරීම හෝ තවත් ආහාරයකට පත් කිරීමයි. ආහාර සැකසීමේදී කරන්නේ එක දෙයක් තව දෙයක් බවට පත් කරන එක. මෙතෙන් සිද්ධ වෙන්නේ සාපේක්ෂව අඩු උෂ්ණත්වයේ යටතේ ආහාර සැකසීමක් නම් අවශ්‍යතාව අනුව ආහාර වලට යම් බාහිර ද්‍රව්‍ය එකතු කිරීමකුත් සිද්ධ වෙනවා. ආහාර සකස් කරද්දී අපි අඩු උෂ්ණත්වයේ යටතේ සකස් කරනවා අවශ්‍යතාවය යටතේ යම් යම් දේවල් එකතු කරනවා. ඕක තමයි අපි හුඟක් වෙලාවට සකස් කිරීම යටතේ කරන්නේ. අධික සැකසීම දැන් මේ කතා කළේ සැකසීම ගැන. මේ කතා කළේ ආහාර සැකසීම ගැන. හරිද? අනික් ක්‍රියාව දැන් මේක කියන ෆුඩ් ප්‍රොසෙසින් කියලා. අනික් ක්‍රියාවට කියන්නේ අධික සැකසීම කියලා. මෙතෙන් සිද්ධ වෙන්නේ ආහාර සකස් කිරීමේ ක්‍රියාවක් තමයි. හැබැයි යොදා ගන්න උෂ්ණත්වයේ ටිකක් වැඩි. ඒ වගේම ආහාරයට බාහිරින් දාන ආකලන ප්‍රමාණයත් වැඩි. මේවා හුඟක් වෙලාවට වෙළඳපොළ අල්ලගන්න කරන දේවල්. මෙමගින් ආහාරයේ පෝෂණ ගුණය වැඩිපුර හානි වෙනවා. බෝන වන රෝගවලට ලක්වීමේ අවදානම ඉහළ ගිහින් තියෙනවා. කාටත් තේරෙන සරල උදාහරණයක් කියන්නද? ඔය සමහරු ඔය ෆ්‍රයිඩ් රයිස් ආදියට ලොකු ඉල්ලුමක් තියෙනවානේ. මේ වාගේ රස වැඩි කරන්න අමතරව දානවා මේ ආකලන කියන જાතිය. මේවට කියනවා අපි රස ප්‍රවර්ධක කියලා. ටේස්ට් ප්‍රොමෝටර්ස් කියලා කියනවා. මේ රස ප්‍රවර්ධක වලට පුළුවන් ළමයෝ ආහාරයේ නැති රසයක් ඉස්මතු කරලා පෙන්නන්න. මතක තියාගන්න රසකාරක කියන්නේ එක්කෙනෙක්, රස ප්‍රවර්ධක කියන්නේ තව එක්කෙනෙක්. ටේස්ටිං ඒජන්ට් කියන්නේ එක්කෙනෙක්, ටේස්ට් ප්‍රොමෝටර් කියන්නේ තව එක්කෙනෙක්. රසකාරක කියන්නේ ආහාර රස ගන්නන්න යම් යම් දේවල් දානවා. මේ අර්ථයෙන් බලපුවම රම්පේ කරපිංචා ලුණු ගොරක ඕන එකක් රසකාරකයක්. රසයක් ලබා දෙන යම් දෙයක් දානවා. රස ප්‍රවර්ධකය කියන්නේ එහෙම එක්කෙනෙක් නෙවෙයි. එයා කෘතිමව අපගේ රසාංකුර දිවේ තියෙන රසාංකුර හෝ ඒ ආශ්‍රිත මොකක් හරි තැනක් උත්තේජනය කරලා අපට නැති රසයක් මවා පෙන්නනවා. එතකොට මේවා රස අපි රසාංකුර උත්තේජ කරන කට්ටිය මම නිකමට උදාහරණයක් කියන්නම්. උදාහරණයක් තමයි ඔයගොල්ලෝ දැකලා ඇති. හැබැයි මේ නිසාම සමහර ආහාර පැකට් වල අච්චු ගහලා තියෙනවා මේ නම. උදාහරණයක් තමයි ළමයෝ MSG.
MSG කියන්නේ ළමයෝ මොනෝසෝඩියම් ග්ලූකනේට් කියන එකයි. MSG. මේකට සාමාන්‍ය ව්‍යවහාරයේදී මිනිස්සු ඒ කියන නමක් පාවිච්චි කරනවා. මේක නිකන් මේ කුඩු නිකන් ලුණු කුඩු වාගේ තියෙන දැකලා නැද්ද ඔය කොත්තු රොටි දාන තැන්වල මිනිස්සු අර නිකන් ඒක අර කොත්තු රොටි දාන පිටි මොනවද රොටි කෑලි දාලා ලීක්ස් අනම් මනම් දාලා බිත්තරේකුත් කඩලා දාලා ඕකට අරවා නිකන් පෝර ගහනවා වගේ ඉහිනවා දැකලා තියෙනවද? ලුණු ඉහිනවා ඊට අමතරව මේ තවත් කුඩු වාගේක් ඉහිනවා. සමහර මිනිස්සු ඉඳලා ඕක දාන්න එපා කියලා කියනවා. මේ ඉහින්නේ මොනවද පෝර ගහනවා සුදු පාට ලුණු විතරක් නෙමෙයි. එහෙනම් අර දෙකක් තියන් ඉන්නේ මොකටද? සුදු පාට ලුණු කුඩු තියෙනවා තව කුඩු එකක් තියෙනවා. සමහරු කියනවා හදන තැනට ගිහිල්ලා ඒ හදන එක්කෙනා ලුණු කුඩු විතරක් දාන්න අනික දාන්න එපායි නම කියලා කියනවා. මේක මගින් රස වැඩි වෙනවා හැබැයි ඒකයි කඩකාරයෝ කැමති ආකර්ෂණය කරගන්න පාරිභෝගිකයෝ මේක දාලා දෙනවා. හැබැයි මේ MSG වලට කියනවා මේක පිළිකාකාරකයක් කියලා යෝජනා වෙලා තියෙනවා. ලෝකේ සමහර රටවල මේක තහනම් කරනවා ලංකාවේ තහනම් නැහැ. හරිද? ඉතින් ඒ නිසා මේ වාගේ දේවල් කලවම් කරනවා වැඩිපුර අධික සැකසීමේදී. ඒකයි මම කතා කළේ ළමයෝ මේ බෝ නොවන රෝග ගැන. අපි කතා කළේ ඒකයි බෝ නොවන රෝග පිළිබඳව. ඒ නිසා මේ වාගේ දේවල් දාපු ආහාරවලට අපි කියනවා අධික සැකසීමක් උෂ්ණත්වය වැඩි ආකලන එකතු කිරීම වැඩි. සැකසීමේදී උෂ්ණත්වය අඩුයි ආකලන එකතු කිරීම අඩුයි. හරිද? ඕකත් අද අපිට අත්දකින්න තියෙන දෙයක් තමයි නව ප්‍රවණතාව. මිනිස්සු විවිධ හේතු නිසා මේ වගේ සැකසූ ආහාරවලට ලොකු ඉල්ලුමක් තියෙනවාද? වර්තමානයේ සකස් කළ හා අධිකව සකස් කළ ආහාර මිලදී ගන්න දේශීය වශයෙන් වැඩි ප්‍රවණතාවක් තියෙනවා. ඔය ඇයි කියන එක රචනා ප්‍රශ්නයකටත් හොඳ ස්ථානයක්. මේක තනිකරම ආහාර තාක්ෂණයමත් නෙමෙයි මිනිසුන්ගේ සමාජ ආර්ථික තත්ත්වයක්. අපෙන් අහන්න පුළුවන් වර්තමානයේ සැකසූ හා අධිකව සැකසූ ආහාරවලට පවතින වෙළඳපොළ හෝ ඉල්ලුම වැඩිවීමට හේතු මොනවාද? ඔයා කියන්න ඕන එතකොට සැකසූ ආහාර කියන්නේ සාපේක්ෂව අඩු උෂ්ණත්වයටදී සාපේක්ෂව අඩු ආකලන ප්‍රමාණයක් මගින් සැකසීම. අධික සැකසීම කියන්නේ වැඩි උෂ්ණත්වයක් වැඩි ආකලන ප්‍රමාණයක් යොදා ගනිමින් සැකසීම. ළමයෝ මතක තියාගන්න අනවශ්‍ය විදිහට ආහාර වුණත් වැඩි උෂ්ණත්වයට ලක් කරපුවාම ඇති වෙනවා පිළිකාජනක සංයෝග. ඒකයි මේ ඕවර් ප්‍රොසෙස් නැත්නම් අධික සැකසීම කරපු ආහාරවල තියෙන ගැටලුව. කොහොම වුණත් ඇයි මේ වාගේ සකස් කරපු ආහාරවලට මෙච්චර වෙළඳපොළ ඉල්ලුමක් ඇති වෙලා තියෙන්නේ ඇයි? අපෙන් අහන්න පුළුවන්. ඉස්සර මෙහෙම නැහැනේ. මෙන්න එක හේතුවක් ළමයෝ කාලයේ සමග ජනතාවගේ පරිභෝජන රටාව වෙනස් වෙලා තියෙනවා. එකක් තමයි ජනතාවගේ මාංශ පරිභෝජන ස්වරූපේ සැලකිය යුතු වෙනසක් තියෙනවා. එතකොට මිනිස්සු ඉස්සර කාලට වඩා දැන් මාංශ පරිභෝජනය වැඩි කරනවා. උදාහරණයක් කිව්වොත් වර්තමානයේ අපේ රටේ ඒක පුද්ගල කුකුල් මස් පරිභෝජනය වසරකට කිලෝග්‍රෑම් තනි මිනිස්සෙක් කනවා කිලෝග්‍රෑම් 5 ඉඳලා 8 දක්වා අවුරුද්දකට. ඉතින් මේක ටිකක් ලොකු වගේ. ඒතර වෙලා තියෙන්නේ මාංශ පරිභෝජනය වැඩි වෙනවත් එක්කම හුඟක් වෙලාවට මස් නිෂ්පාදන වෙළඳපොලේ තියෙන්නේ සකස් කරපුවා විදිහට. ඒ පාරිභෝගික ඉල්ලුමට ගැලපෙන්න පාරිභෝගිකයෝ ඉල්ලන්නේ මේ විදිහටයි. උදාහරණ තමයි සොසේජස්, හැම්, බේකන්, මීට් බෝල්ස් ආදී වශයෙන්. ඔන්න ඒකේ එක හේතුවක් මොකක්ද? මේ මාංශ පරිභෝජනයේ ඉහළ යාම. පරිභෝජන රටාවේ වෙනසක් යටතේ මොකද උනේ ළමයෝ? මිනිස්සුන්ගේ මාංශ පරිභෝජනයේ ශීඝ්‍රයෙන් ඉහළ යාමක් දක්වනවා. මේකේ හේතුවක් වෙලා තියෙනවා වර්තමානයේ සැකසූ ආහාරවලට පවතින ඉල්ලුම වැඩි වෙන්න. අපි කැමති වුණත් නැතත්. තව හේතුවක් තමයි ළමයෝ අධිකව සැකසූ ආහාරවලට මේවා ටිකක් කල් තියා ගන්න පුළුවන්. ඇයි ළමයෝ පරිරක්ෂක දාලානේ තියෙන්නේ. වෙළඳපොළ පහසුකම් පුළුල් වෙලා තියෙනවා.
විශේෂයෙන්ම අද වෙනකොට ග්‍රාමීය මට්ටමේ ප්‍රදේශවල පවා මේ සුපර් මාකට් කියන සංකල්පය ඇවිල්ලා තියෙනවා. අපේ රටේ මධ්‍යම පන්තික නැත්තම් මැදි පෙළේ ආදායම්ලාභීන් මැදි පෙළ පහළ ආදායම්ලාභීන් දෙකොල්ලම මේ සුපිරි වෙළඳසැල වලට ගිහිල්ලා මේකෙන් සැකසූ ආහාර ගන්න ලොකු ප්‍රවණතාවක් තියෙනවා. මේක තමන්ගේ නිකන් තත්වයේ පෙන්눔 කරන පොඩි මෙවලමක් තම තරාතිරම දක්වන දර්ශකයක් කියලා හිතා ගන්නවා. සුපර් මාකට් එකට ගිහිල්ලා බඩු අරගෙන ඇවිනකොට ඒගොල්ලෝ හිතනවා මේක එහෙම මිනිස්සුන්ගේ සමාජ මතයක් තියෙනවා. ග්‍රාමීය ප්‍රදේශවල දැන් නගර බද නම් කොහොමත් තින් උකට තමයි මිනිස්සු යන්නේ. මොකද සිල්ලර කඩ සංකල්පේ නැතිලා තියෙන නිසා. සිල්ලර කඩ තිබුණත් එහෙම බඩු පොඩ තියෙන මිල සම්බන්ධ ගැටලු තියෙනවා. අරක ඉතින් එහෙම නැති නිසා. අනික තමයි නාගරික ප්‍රදේශවල සිල්ලර කඩයක් ගාව මේ වාහනයක් ආදී නවත්ත ගන්න පහසුකම් නැහැ. ඉතින් ග්‍රාමීය ප්‍රදේශවලට හිතා ගන්න බෑ ඇයි මේ තරම් මෙහෙම කොහොම හරි වෙලා තියෙන්නේ. හරි. ඊළඟට තව හේතුවක් තමයි ළමයෝ ජනතාවගේ කාර්ය බහුලත්වය. මෙතෙන්දි වෙලා තියෙන මිනිස්සුන්ට හරියට වැඩ අද රක්ෂාවල් කරන්න ඕන, පඩි ගන්න ඕන, ඉගෙන ගන්න ඕන. ඌවත් එක්ක මේ ගෙදර කොස් පොලොස් කඩ ඌවා උය කොස් කප ඉන්න වෙලාවක් නෑ. ඒගොල්ලෝ මොකද කරන්නේ? මේ වාගේ සකස් කරපු ආහාර ටට්ටක් ගාලා ගෙනල්ලා ඒක මොනවා හරි තම්බගෙන කාලා පහුදා වැඩට යන්නයි කල්පනා. මේ කියනවා වත්මන් වෙළඳපොළ සමාජය තුළ අද තියෙන ළමයි මාකට් සොසයිටි එකක්. ජනතාවට රැකියාවන් සඳහා කාර්ය බහුල වෙන්න වෙලා තියෙනවා. පවුලේ කාන්තාව වුණත් රැකියාවන් වලට තල්ලු වෙලා තියෙනවා. යොමු වෙලා කියන්නේ ඒක තමයි. මේ සමග ආහාර පිළියෙල කර කර ඉන්නවා වෙනුවට වෙළඳපොළින් සකස් කරපුවා ගෙනලා කන්න වරුදු වෙලා තියෙනවා. මේකත් මේ සැකසූ ආහාර වලට නැත්තම් අධිසැකසූ ආහාර වලට යොමු වෙන්න හේතුවක් වෙලා තියෙනවා. ඒ වගේම අද වෙලා තියෙනවා මිනිස්සුන්ගේ ආදායම ටිකක් වැඩි වෙලා තියෙනවා. වියදමත් එහෙම තමයි ඉතින්. ඒකත් එක්කම ටිකක් මිනිස්සු මිල අධික සැකසූ ආහාර මිලදී ගන්න ඉතින් ඒක ඒගොල්ලන්ගේ අයිතියක්. ප්‍රොසෙස් ෆුඩ්ස් වලට නැත්තම් සැකසූ ආහාර වලට මිනිස්සු වැඩිපුර ඉල්ලුමක් ඇති කරනවා. මේ බේසික් අයිටම්ස් නැතුව මූලිකව නිකන් හාල් පරිප්පු කරවල නෙමෙයි ඊට වඩා ටිකක් ඔය සකස් කරපුවා ඉඳලා හිටලවත් ඉල්ලුම් කරන්න මිනිස්සු කල්පනා කරනවා. අනික තමයි දැන් අද ආහාර කර්මාන්තය දියුණු වෙනවත් එක්ක මේක ලංකාවේ සමහර ප්‍රදේශවල තියෙනවා මේක මේ ඔය නිකන් අපිරිසුදු විදිහට නෙමෙයි ඊට හොඳ තත්ත්වේ සැකසූ ආහාර පාරවල් දෙපැත්තේ තියාගෙන අලෙවි කරන මධ්‍යස්ථාන මේවට අපි කියනවා ළමයෝ ස්ට්‍රීට් ෆුඩ් සෙන්ටර්ස් කියලා. පාර දෙපැත්තේ කියන්නේ එතන මේ ඉඳගෙන කන්න බෑ මිලදී ගන්න පුළුවන් ප්‍රොසෙස් ෆුඩ් විකුණන ස්ථාන තියෙනවා. විශේෂයෙන්ම ඔය කොළඹ හා තදාසන්න ප්‍රදේශ ලෝක ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. සමහර කට්ටිය වැඩ ඇරිලා උතනින් නවත්තලා මොනවා හරි අරගෙන එනවා. ඒක ඉතින් ඒගොල්ලන්ගේ සමාජ ජීවන රටාවේ ලක්ෂණයක්. ඒ වගේම යුරෝපා රටවල පවතිනවා පුරුද්දක් ඔය වැඩ කරන ගමන් ආහාර ගන්න එක. දැන් ඔය යුරෝපීය චිත්‍රපටි එහෙම බලනකොට ඇමරිකන් චිත්‍රපටි එකේ රහස් පරීක්ෂකයෝ ඉන්නවා. ඒගොල්ලන් මේ අපරාධ ගැන ලියන ගමන් මොනවද හොට් ඩොග් කනවා අර බීම බොනවා. එතකොට ඒක මිනිස්සු හිතනවා ඒක තමයි ක්‍රමය කියලා. ඉතින් මොකක්ද වෙලා තියෙන්නේ මේ යුරෝපීය රටවල පවතින වැඩ කරන අතරතුර ආහාර ගැනීමේ පුරුද්ද අපේ රටේ දේශීය මධ්‍යම පන්තිය විසින් විලාසිතාවක් වශයෙන් අරන් තියෙනවා. එතකොට ළමයි වැඩ කරන ගමන් කාර්යාලයේ බත් මුලක් ලියාගෙන කිහෙල් කුලී බත් කන්න බෑනේ. අර ප්‍රොසෙස් ෆුඩ් වලට ඒගොල්ලෝ යනවා. නැත්තම් සැකසූ ආහාර වලට යන්න වෙලා තියෙනවා. මොනවද අර බර්ගර් කී අර තියෙන තට්ටු බනිස් ආදී කන්න පටන් ගන්නවා. ඒ වගේම තරඟකාරී මානසිකත්වයක් අද දෙමව්පියන් තුල හා ළමයි තුල තියෙනවා. සමහර ළමයි හිතනවා මේ ඛණ්ඩ හරි විවේකයක් ගන්න එක Tamanට අධ්‍යාපන තරඟයෙන් ජය ගන්න බාධාවක්. ඒකත් මොනවා හරි ගිල දාලා ඒ වෙලාවත් පාඩම් කරන්න තමයි සමහර උදවිය පුරුදු වෙලා තියෙන්නේ. ඒ නිසා මේ තරඟකාරී මානසිකත්වයක් තියෙනවා. සැනසෙල්ලේ ආහාර ගැනීමට කාලය වැය කිරීම අධ්‍යාපන හෝ ජීවන තරඟයේ ජය ගැනීමට බාධාවක් කියලා හිතන මානසිකත්වයක් තියෙනවා මිනිස්සු ගාව. ඒකට ගැලපෙන්න මොකද කරන්නේ? මොනවා හරි කාලා ඉතින් දුවනවා අධ්‍යාපන වැඩවලට. එහෙම නැත්නම් රස්සාවට. ඒකත් මේ වගේ සැකසූ ආහාර අපේ රටේ ප්‍රබල වෙන්න හේතුවක් වෙලා. මේක ඇත්තටම දැන් මේ වෙනකොට අපි මේකේ විපාක යම් දුරකට විඳින්මින් පවතිනවා. දැන් අපි මේ මෑත කාලයක් වෙනකන් ළමයෝ කතා කරන්නේ මේ අනියත නිදානයක් සහිත වක්ගඩු රෝගයනේ. ඕකම අල්ලන් ඉඳලා බෑ.
මේ ප්‍රොසෙස් ෆුඩ් පරිභෝජනය මගින් විශාල වශයෙන් අද බෝ නොවන රෝග, ස්ථූලතාව, හෘදයාබාධ, දියවැඩියාව, කිරීටක දමනි රෝග, හෘද රෝග මේවා ඒ වගේම නොයෙකුත් ආකාරයේ පිළිකා සමාජය තුළ ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වෙනවා. මේ හුඟකට හේතුව තමයි වැරදි භෝජන පුරුදු. මතක තියාගන්න. ළමයෝ තව එක තමයි ජාත්‍යන්තර වෙළඳනාම අපේ රටේ සුලභ වෙලා තියෙනවා. විවිධාකාර ජාත්‍යන්තර ඔය සැකසූ ආහාර අලෙවි කරන උදවිය අපේ රටේ විවිධ වාණිජ නම් වලින් ක්‍රියාත්මක වෙනවා. එතකොට මිනිස්සු මේවායේ තියෙන සැකසූ ආහාර මිලදී ගන්න වැඩි ප්‍රවණතාවක් තියෙනවා. මොකද මේවා හරි පහසුවෙන් ඇක්සස් කරන්න පුළුවන් නේ අපිට. එතකොට මිනිස්සු ගිහිල්ලා මේ ජාත්‍යන්තර වෙළඳනාම ඉතින් මේ මම කියන්නේ මේවා මගින් අලෙවි කරන ඒවා සෞඛ්‍ය ගැටලු තියෙනවද නැද්ද කියලා. නමුත් මේවා වගේ අලෙවි කරන්නේ සැකසූ ආහාර. අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ සැකසූ ආහාර පරිභෝජනයේට ජනතාව යොමු වීමට බලපාන හේතු. එක හේතුවක් තමයි මේ වාගේ easy accessibility එක පහසුවෙන් ලබා ගැනීමේ හැකියාව. ඒක මම කියන එකක් නෙමෙයි ජාත්‍යන්තරව නැත්තම් අපේ රටේ කරපු පර්යේෂකයින් මේ ගැන පළ කරපු ලේඛනවල තියෙන දේවල්. මේ මට ඕනවට කියනවා නෙමෙයි. එහෙම ගැටලුවක් තියෙනවා. right. හැබැයි ඉතින් මෙහෙමයි. ඔය වාගේ ළමයෝ ආහාර සැකසීමේ නව ප්‍රවණතා භාවිතා කිරීමේ වාසිත් තියෙනවා අවාසිත් තියෙනවා. වෙළඳපොළ ඉල්ලුම වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ආහාර අපතේ යාම අඩු කරගන්න පුළුවන්. ඇයි සකස් කරපු ආහාර විකුණද්දී ව්‍යාපාරිකයෙක් වශයෙන් මිනිස්සු කැමති මගේ කර්මාන්තශාලාවට මගේ සමාගමෙන් ආහාර ගන්න. මට හොඳ වෙළඳාමක් තියෙනවා. නාස්ති වෙන්නේ නැහැ. නාස්ති වෙන දේවල් උදාහරණයක් මම කිව්වේ බටර් හදලා අහක දාන යොදේ රහිත කිරි වලින් මම හදනවා යෝගට්. නාස්ති වෙන්නේ නැහැ. ළමයෝ ආහාරවල ජීවකාලය වැඩි කර ගන්න පුළුවන්. ඉතින් පරිරක්ෂක යොදන වෙනම දෙයක්. ඒ වගේම ආහාරයේ පෝෂණීය අගය ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මට ඕන නම් මාගරින් වලට විටමින් A දාන්නත් පුළුවන්, D දාන්නත් පුළුවන්, E දාන්නත් පුළුවන්, K දාන්නත් පුළුවන්. ආහාර අමුද්‍රව්‍ය වලට වෙළඳපොළේදී වැඩි මිලක් ගන්න පුළුවන්. මේක ගොවියට තියෙන ලාභයක්. කවුරු හරි කෙනෙක් ආහාර සැකසීමේ කර්මාන්තයක් පටන් ගන්නවා නම් මට පුළුවන් නිකම්ම මගේ ආහාර ටික පාරිභෝගිකයට විකුණනවා වෙනුවට අරයට දෙන්න වැඩි ගාණක්. ඒකට එයා සකස් කරලා ලොකු ගාණක් අරගෙන ආපහු පාරිභෝගිකයා ඒ ගාණ බේරගනි. මට ඒක අදාළ නැහැ. ඒ නිසා අද සමහර ගොවීන් ඉන්නවා. ඒගොල්ලන්ගේ නිෂ්පාදන කෙලින්ම වෙළඳපොළට දානවා වෙනුවට මේ වගේ ආහාර සැකසීමේ channel වලට තියෙනවා. මේකට අහුවෙච්ච ලොකුම නිෂ්පාදනයක් තමයි කිරි. අද හුඟක් ගොවීන් නිපදවන කිරි සාමාන්‍ය එළකිරි විදිහට හෝටල් වලට හෝ ගෙවල් ගානේ එන්නේ නැහැ. ඉස්සර කාලේ තිබුණා ළමයෝ ග්‍රාමීය නැහැ නාගරික හා අර්ධ නාගරික සමාජයේ පුද්ගලයෙක් හිටියා කිරිකාරයා හෝ කිරිකරු කියලා. උදේ පාපැදියක් පැදගෙන ගෙවල් ගානේ ගිහිල්ලා කිරි බෝතල් ලබා දෙනවා. බොහෝ විට අපිට මතකයි මේ සයිඩ් බිස්නස් එකක් වශයෙන් පත්තරත් විකුණනවා. එතකොට බෙල් එක ගහපුවාම ගෙදර මිනිස්සුන්ටම කිරි බෝතලයක් දීලා හිස් බෝතලේ මුදලුයි ලබා ගන්නවා මාසෙකට සැරයක්. අද ඒ චරිතේ නැහැ. ඇයි ඒ චරිත නැති වෙලා තියෙන්නේ? ඒ කිරි අලෙවි කරනවා කියන කතාව අද නැහැ. අද ග්‍රාමීය ප්‍රදේශවල කිරි නිෂ්පාදනය කරපුවාම දැනගන්න මේවා මිලදී ගන්න කිරි විකුණන්න අමාරු නෑ ළමයි ප්‍රායෝගිකව. එළියට බහලා බලන්න ඕන. කිරි අපිට මේ කිරි ගැන කතා කරන්න හේතුවක් නෑ මැසිවිල්ලක් නෑ. ඕනතරම් කිරි නිෂ්පාදනය දිනු කරන්න පුළුවන්. අද අපේ රටේ කිරි කියන්නේ ගොවීන් නිපදවන කිරි මිලදී ගන්න බොහෝ තරගයක් තියෙනවා. සමාගම් වලින් ඇවිල්ලා නොයෙකුත් පහසුකම් ලබා දීලා ආහාර දෙනවා සතුන්ට, ඖෂධ දෙනවා, කෘත්‍රිම සිංචන පහසුකම් දෙනවා, උපදෙස් දෙනවා, සහනාධාර දෙනවා, සාන්ද්‍ර ආහාර දෙනවා. අපට කිරි දෙන්න කියනවා. හොඳ මිලකුත් දෙනවා මන්නේ කියන්නේ. හැබැයි වෙලා තියෙන්නේ මොකක්ද? ඒ කිරිකාරයා හරහා ගමේ හෝටල් වලට එන්නේ නැහැ. ඉස්සර කාලේ ගමේ හෝටලේ ගමේ තේ කඩේ ටී දැම්මේ එළකිරි වලින්. දැන් එහෙම එකක් නෑ. ඒවා කෙලින්ම යනවා නිෂ්පාදන බවට. එතකොට මොකද වෙලා තියෙන්නේ? ගොවියාගේ පැත්තෙන් ගොවියාට ලාභයි, කිරිකාරයාට දෙනවට වඩා බෞසරයට දුන්නාම හොඳ මුදලක් හම්බ වෙනවා. විවිධ ප්‍රතිලාභ තියෙනවා. ඒකයි මම මේ කියේ හැබැයි ළමයෝ ඔය වැඩි මොකද්ද වෙන්නේ? මේ ආහාර විවිධාංගීකරණය හෝ සකස් කරන්න ගියාම ආරම්භක අමුද්‍රව්‍යයේ තිබිච්ච පෝෂණ සංයුතිය හා පෝෂණ පැතිකඩ මෙන්න ළමයෝ පොඩි වචනයක් හම්බ වුණා මේවා මේ
ආහාර කර්මාන්තේ හමු වන වචන. පෝෂණ පැතිකඩ. ඕකට සමහරව කියනවා ළමයෝ නියුට්‍රියන්ට් ප්‍රොෆයිල් එක කියලා. ආහාරයක් ගත්තාම අපිට මේකේ තියෙන පෝෂක මෙන්න මෙව්වා මෙච්චර කියලා විශ්ලේෂණයක් ගන්න පුළුවන්. ඒක ඒ ආහාරයට ආවේනිකයි. මේ ප්‍රොසෙස් කරන්න යාම නිසා මේක අධිකව වෙනස් වෙන සුළු තත්ත්වයකටපත් වෙලා තියෙනවා. අනික තමයි ආහාර විවිධාංගීකරණයේදී යොදා ගන්න සමහර තාක්ෂණික උපක්‍රම කිමිකල් සෞඛ්‍ය ආරක්ෂිත බවට තර්ජනයක් කියලා මත තියෙනවා. ආහාර පරිරක්ෂණය කළත් විවිධාංගීකරණය කළත් සකස් කළත් අධිකව සකස් කළත් අවමව සකස් කළත් මොනවා කළත් හරි ගබඩා හෝ ඇසුරුම් තත්ත්ව දුන්නේ නැත්නම් බරපතල සෞඛ්‍ය ගැටලු වලට යන්න පුළුවන්. අපි ඒකට මුහුණ දෙනවා. විවිධ ආසාදන ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් කිව්වොත් ඔය සොසේජස් නිෂ්පාදනයත් එක්ක ක්ලොස්ට්‍රීඩියම් බොටියුලිනම් ක්ලොස්ට්‍රීඩියම් පර්ෆින්ජන්ස් ආදී බැක්ටීරියාවන්ගේ භයානක උදරාබාධ වැළඳීම් ඇති වෙන්න පුළුවන්. මොකද සොසේජස් කියන එක අර පැකට් එක කඩලා එකක් දෙකක් බැදගෙන කාලා අනික හරියට වහන්න නැතුව අමු මසුත් එක්ක එක ශීතකරණය අශීතකරණය දාපුවාම අර මස් වල ඉන්න සමහර බැක්ටීරියාව අපේ සොසේජස් පැකට් වලට රිංගනවා. මස් වල ප්‍රශ්නයක් නෑ ළමයි. මොකද මස් අපි සෙන්ටිග්‍රේඩ් 100ට ගිහිල්ලා උයලා කන්නේ. එකම ෆ්‍රිජ් එකේ දානවා. ඉතින් මේක හුඟක් ඔය ගම් වල ගෙවල් වල කරන වැඩක් තමයි සොසේජස් පැකට් එක ගේනවා. ගෙනල්ලා මේක කඩලා කරලක් දෙකක් කාලා අනික යන්තම් හොය අකුලලා දානවා. දාන්නේ මොකක් එක්කද? කුකුලත් එක්ක නැත්තම් මස් ගෙනාපු නැත්තම් මස් අර අමු මස් තියෙන එකත් එක්ක දානවා. අමු මස් වල යැපෙනවා භයානක බැක්ටීරියාව. කවුද? ක්ලොස්ට්‍රීඩියම් බොටියුලිනම් ක්ලොස්ට්‍රීඩියම් පර්ෆින්ජන්ස් යැපෙන්න පුළුවන්. ඒක හොඳ විෂ නිකුත් කරනවා. හැබැයි ප්‍රශ්නයක් නැත්තේ මොකද? ඔය චිකන් හෙවත් කුකුල් මස් ඊට පස්සේ මොකද අපි කරන්නේ? ඕක උයනවනේ ළමයි. උයද්දි මොකද වෙන්නේ? හොද්ද දාලා ඒක නටනකන් තියද්දි සෙන්ටිග්‍රේඩ් 100ට එනවා. ආපු හැටි බැක්ටීරියාව මැරෙනවා. සොසේජස් වලට මොකද වෙන්නේ? සොසේජස් කරලා අරගෙන තාච්චියේ තෙල් දාලා යන්තම් එහාට මෙහාට දාලා බදිනවා. සෙන්ටිග්‍රේඩ් 100 නෙමේ දැනගන්න තෙලෙන් බදිද්දි ඔය සොසේජස් කරලි බාහිරට හම්බෙන්නෙත් ළමයෝ සෙන්ටිග්‍රේඩ් 60යි. ඇතුළ ගැන කතා කරලා වැඩක් නෑ. සමහර වෙලාවට සොසේජස් බැදපු කරලක් දෙකට කරලා බලන්න ඇතුළ සීතලයි. තාම ෆ්‍රිජ් එකේ තිබිච්ච ඒ කියන්නේ එතනට උෂ්ණත්වය ගිහිල්ලවත් නෑ. ওই තත්ත්වයටදී අර බොටියුලිනම් රිංග ගත්තොත් මොකද වෙන්නේ? භයානක උදරාබාධ වලින් කෙලවර වෙන්නේ. ඒ නිසා සොසේජස් පැකට් එකක් කඩලා ටිකක් කාලා අනික පස්සේ කනවා නම් ඊටාම හොඳින් ඒක හරියට රෝදනය වෙන්න වහන්න. මේ සඳහා සමහර කට්ටිය පොඩි ක්ලිප් එකක් පාවිච්චි කරනවා. මම ආවේ ක්ලිප් එක ප්‍රොමෝට් කරන්නේ නෙමෙයි. එහෙම කළොත් වෙන්නේ මේ ක්ලිප් එක මෙහෙම මිරිකලා අතෑරියාම ඒකෙන් හරියට සොසේජස් කරල අර විවෘත කරපු තැන හොඳට සීක් වෙනවා. එතකොට ඒකට බැක්ටීරියා හැම යනවා. එහෙමත් කරලා මේක රෝල් කරලා මේ දෙක ටිකක් ඈතින් තියෙනවා. අමු මස් වෙනමයි සොසේජස් වෙනමයි. එහෙම නැතුව මේක එක ගොඩේ දාලා තිබ්බ හැටි ওই ප්‍රශ්නේ ඇති වෙලා විවිධ සෞඛ්‍ය ගැටලු ඇති වෙච්ච අවස්ථා තියෙනවා. හරි. ඒ නිසා හරියට පැක් කළේ නැත්නම් විවිධාකාර සෞඛ්‍ය ගැටලු වෙන බවට යෝජනා තියෙනවා. දැන් අපි කිව්වා තුන්වෙනි ක්‍රමයක් ආහාර විවිධාංගීකරණය එකක් තමයි නව ප්‍රවණතාව. අනික තමයි අධික හෝ නැත්නම් සැකසූ අධිකව සැකසූ ආහාර පාවිච්චි කරනවා. සැකසූ නම් සාපේක්ෂව අඩු උෂ්ණත්වයේ සාපේක්ෂව අඩු ආකලන, අධික සැකසූ නම් අධික උෂ්ණත්වයේ වඩා අධික ආකලන. තුන්වෙනි එක තමයි අවමෝ සැකසූ ආහාර ඉදිරිපත් කරනවා. අවමෝ ආහාර අවමෝ සැකසීම නැත්නම් මිනිමල් ප්‍රොසෙසිං ඔෆ් ෆුඩ් කියලා එකට කියනවා. ආහාරයේ මුල් ස්වરૂපයේ සම්පූර්ණයෙන් වෙනස් නොකර අවම ලෙස සකස් කරලා එහෙම නැත්නම් පොතු ඇරීම කැබලි කිරීම වැනි ක්‍රියාවන් පමණක් සිදු කරලා නිෂ්පාදන වෙළඳපොළට ඉදිරිපත් කරනවා. මේවත් ආහාර තමයි. ආහාර සැකසීම හා අධිකව සැකසීම මගින් ඇතිවෙච්ච අහිතකර තත්ත්ව මේ මගින් වළක්ව ගන්න පුළුවන්. මේ යටතේ උෂ්ණත්වයේ හෝ ප්‍රිසර්වේටිව්ස් නැත්නම් පරිරක්ෂක යෙදීමක් වෙන්නේ නැහැ. අවම සැකසීම යටතේ.
දැන් උදාහරණයක් තමයි මාකට් එකේ තියෙනවා සුපර් මාකට් වල තමයි පිරිසිදු කරලා පැකට් කරපු අමු එළවලු තියෙනවා. ඕවා කපලක් තියෙනවා සමහර වෙලාවට. ඊළඟට ජෑම් සෝස් කෝඩියල් වාගේ අධික වූ සැකසූ ආහාර වෙනුවට පළතුරු කෑලි කපලා තියෙනවා. ඊළඟට ඔය මුං ඇට වාගේවා සුද්ධ කරලා තියෙනවා. ඊළඟට අමු කිරි ගන්න පුළුවන් ෆ්‍රෙෂ් මිල්ක් කියලා. ඒවා පැස්චරයිස් කරලා හෝ වෙන මොකුත් කරලා නැහැ. ඒ වගේම නිකම්ම අමු මස් තියෙනවා. සොසේජස් එතනින් ගියාම මීට් බෝල්ස් නෙමෙයි කෙලින්ම අමු මස් තියෙනවා. ඒකත් අද ට්‍රෙන්ඩ් එකක් වශයෙන් මිනිස්සු පරිභෝජනය කරනවා. මේකට යන්නේ අර විශේෂයෙන්ම සෞඛ්‍ය ගැන ගොඩක් කන්සර්න් කරන උදවිය මේ වගේ දේවල් සඳහා යොමු වෙනවා. එක එක විදිහේ පාරිභෝගිකයෝ ඉන්නවනේ. ඒක තමයි අපි මේ කතා කළේ. එහෙනම් දරුවනේ අපි මේ කතා කළේ ආහාර සැකසීමේ නව ප්‍රවණතා. ආහාර කර්මාන්තයේ සිද්ධ වෙලා තියෙන නව ප්‍රවණතාවන් ගැනයි. ප්‍රවණතාවන් තුනක් පිළිබඳව මම යෝජනා කළා. එකක් ආහාර විවිධාංගීකරණය, අනික සැකසීම හෝ අධිකව සැකසීම, අනික අවම හෝ සැකසීම. එහෙනම් අපි මේ පිළිබඳව ඉදිරිපත් කරපු පාඩම මෙතනින් නිමා කරනවා දරුවනේ. මෙබඳව පාඩමකින් යලිත් ඔබ සමග හමු වන බලාපොරොත්තුවෙන් අපි ඔබෙන් සමුගන්නවා. එහෙනම් දුවේ පුතේ ආයිබෝවන්.